operators scale mark to cover some color product, but again, current group pair of the tube take a humble naggy or cata. How do they do to humble naggy? Sir, matter. Hey, Mang Agahova the Panti, I will say, may must say noon, Agahova the Panti. Then don't let the other person at the make a mate you present the other dozen on one of the up, you know. Where am the denator? Colleco put a call, Yagan de Vinoa. Because of Bunty, you take gum, eh? But I didn't get out the glass up where. අපි 8 වෙනි පිටු ඉදන් ටියුට් එකේ යන ටියුට් එක මේකනේ. කවපේජ් එක මේ කලින් දුන්න ටියුට් එකේ කවපේජ් එකම තමයි. හැබැයි මෙතන අපි කියනවා මෙතන part 3 කියලා ගහලා. හරි. තුන්වෙනි කොටසනේ අපි ආවේ. ඒක ආරම්භ කරා අපි කොහොමද Python operators කියන මාතෘකාවෙන් දැන් අපිට තියෙන්නේ පාලන ව්‍යුහ control structures වලින් නම් ඉස්සරහට යන්නද Santiya wage me thamai thinne. Ha? Howda nadda? How? Thin hari. Right, ena api dagala mathukawata emu. Current tech capability ekuth tiyenawa kiyata ekape dannae kamanne api pulam pramanaya puthe karagena yam mehemai dan meke yam pramanayak thamai mata dan ada karanna oni. Mokada hetuwa etenin passe tika man karapu videos tika tiyenawa eda availability class ekek. Bukan yang garuda depan tiad kerana puluhan video ni ada kena sakit itu macam ni sama ang, orang tuh pasi patang kat ability class sakit itu video kat, dekat class sakit record kerana video tu malang tu tiennu, hari, tapi video tiennu tu de, dah tu ngene ni betul ini serah, ikan ni orang tuh kalin semua ni, golangi, ini kerana tu puna. Ikan bidang orang tu mengkeran pada matu kawan kerela tu, mana ini sah bintar patangan nuni dah tu mungkin bintu ini dah. Tapi ini pas video tiga malam tu tienn. Tapi kalau mata grup pekerja dah nak keluar, YouTube pekerja upload kerela. Ini pas orang tu pasuila aku, dia kan laban semua ni berhaspati dah usah benda kaling. Ini ke balala notice sampun kerjaan keluar ni. Itu orang lo tar orang dengar, orang deng tar kaling semua ni, ini miswima, sama ni matu matu ini, right? Tapi Edak ko ada kik mantra kali berkerum, balum api kerang tegian kaling, beri kerangan tu puluhan tu kian, balum. Kalau matu kau di nama tu control structures in Python, Python bala pala na view. Kan, memai. Dengan api algoritma kena katakan nak buat, tapi kromalaya ke selusun kiri masalah ha, algoritma guna kiri kena katakan nak buat, make kena pala na view kena api katakan. Kena buat pala na view kila kian ni. मैं पाइथन नॉट इतना कावे निकल दिया नहीं भाई पाइथ पालने भी हो गया लेकिन पहले जो मना होता क्रमल एक नहीं थी प्रोग्रामिंग वाला बाविता आवना सात्यांति का एक क्रमल एक सेलेक्शन के लिए ना सुधार करना करना एल्गोरिथम सॉर्ट आता डालाई ये वाके एम क्रमल एक करने की मिलित अदालाई राइट अभी फैमिली control structures again ne palana view right liyan mehema kramalekeke athi prakashana Arasirat Vidan Kramaleke Kati Prakashana Arasirat Vidana Kriyatmaka Vime Ratav Kramaleke Kati Prakashana Arasirat Vidana
ක්‍රියාත්මක වීමේ රටාව ක්‍රියාත්මක වීමේ රටාව වරන් කියන්න ස්ටයිල් ක්‍රියාත්මක වීමේ රටාව වරන් කියන්න ස්ටයිල් ක්‍රියාත්මක වීමේ රටාව වරන් කියන්න ස්ටයිල් පාලනය වීම නැත්නම් පාලනය කිරීම පාලනය වීම නැත්නම් පාලනය කිරීම පාලනය වීම නැත්නම් පාලනය කිරීම කියලා කමාවක් දාලා යන්න පාලන ව්‍යුහ මගින් සිදු කරයි පාලන ව්‍යුහ මගින් සිදු කරයි පාලන ව්‍යුහ මගින් සිදු කරයි හරි එතකොට පාලන ව්‍යුහ වලින් කරන්නේ මොකද්ද ක්‍රමලේඛයක තියෙන ප්‍රකාශන නැත්නම් විධාන ක්‍රියාත්මක වීම පාලනය කිරීම නැත්නම් ක්‍රියාත්මක වීමේ රටාව පාලනය කිරීම හරි රයිට් ලියන්න එකටම අලුත් පෙළ ලියන්න ඉඩ දිනවා අලුත් පෙළ ලියන්න පාලන ව්‍යුහ අලුත් පෙළ ලියන්න පාලන ව්‍යුහ ආකාර තුනකි පාලන ව්‍යුහ ආකාර තුනකි කාලර කිව්වා යකිද දැන් පාලන ව්‍යුහ ආකාර තුනයි කියලා මම කිව්වා කාට හරි කිව්වා යකිද මේ ආකාර තුන මොනවද කියලා ඔව් අනුක්‍රමික ආකාරය කියන්නේ sequence method දෙක තෝරා ගැනීම ඒ කියන්නේ selection selection method තුන්වෙනි එක පුනර්කරණය ඊළඟට කියනවා looping එහෙම නැත්නම් repetition එහෙමත් නැත්නම් iteration method හරි right ඒ කියවාගේ පාලන ව්‍යුහ ආකාර තුනයි අනුක්‍රමික ආකාරය තෝරා ගැනීම සහ පුනර්කරණය හරි right එහෙනම් අපේ පළවෙනි පාලන ව්‍යුහ ආකාරය තියෙනවා මොකද අනුක්‍රමික ආකාරයේ selection method කියන්නේ දැන් අපි ඔළුවේ තියාගන්න ඕනේ මොකද පාලන ව්‍යුහ වලින් කරන්නේ ක්‍රමලේඛයක තියෙන ප්‍රකාශන නැත්නම් විධාන ක්‍රියාත්මක වීමේ රටාව පාලනය කිරීම දැන් උදාහරණයක් අපි ගත්තොත් අපි හිතුවොත් එහෙනම් මේ තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එකක ප්‍රකාශන නැත්නම් විධාන කියලා. හරි මෙන්න මේ විධාන ක්‍රියාත්මක වීම පාලනය කිරීම තමයි පාලන ව්‍යුහ වලින් කරන්නේ. හරි දැන් සාමාන්‍යයෙන් අපි දන්න දෙයක් තියෙනවා මොකද්ද? සාමාන්‍ය தත්ත්වය තමයි ක්‍රමලේඛය. ඒ කියන්නේ මේ උසස් ක්‍රමලේඛ භාෂාව භාවිතයෙන් ක්‍රමලේඛ නිර්මාණය කරන් එනකොට ඇතිවෙච්ච විශේෂ தත්ත්වයක් තමයි දැන් ක්‍රමලේඛයක මේ විදිහට ප්‍රකාශන නැත්නම් විධාන තියෙනකොට මේවා ක්‍රියාත්මක වීම පළවෙනි ප්‍රකාශනයේ සිට ක්‍රමානුකූලව එකින් එක නැත්නම් අපි කියනවා 1 by 1 පහළට
ක්‍රියාත්මක වීම. ඒක තමයි සාමාන්‍ය රටාව. හරි? ඕක තමයි පුතේ ඇත්තටම අනුක්‍රමික ආකාරය කියලා කියන්නේ. රයිට්? අනුක්‍රමික ආකාරය කියලා කියන්නේ මොකද්ද? ක්‍රමලේඛයක තියෙන ප්‍රකාශන ඉහළ සිට පහළට ක්‍රමානුකූලව එකින් එක ක්‍රියාත්මක වීම. අඩුම ගානේ දෙකක්වත්. දෙකක් හෝ කීපයක් එහෙම ක්‍රියාත්මක වෙනවා නම් අපි දැන් කියනවා අනුක්‍රමික ආකාරයක් පවතිනවා කියලා. හරි දැන් කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එතකොට කොහොමද ක්‍රමලේඛයක තියෙන ප්‍රකාශන ඉහළ සිට පහළට 1/1 ක්‍රියාත්මක වෙනවා නම් ඒක විශේෂ පාලනයක් නෙමෙයි මේක සාමාන්‍ය තත්වයක් නේ කියන එක හිතෙන්න පුළුවන්. හරි? එහෙම හිතන ඉන්නවා නම් මම මේ අදහස ඉදපත් කරන්නේ මෙහෙමයි උදේ. උසස් ක්‍රමලේඛ භාෂාවල ආරම්භය ගත්තොත් ඒ කියන්නේ පෝර්ටන් වගේ ලැන්ග්වේජස්, ඇල්ගෝල්, කොබොල් වගේ ලැන්ග්වේජස් පාවිච්චි කරන කාලේ මේ විදිහට ප්‍රෝග්‍රෑම් එකේ තියෙන පළවෙනි පේළිය ක්‍රියාත්මක කරලා අවසන් කරලා ඔටෝමැටිකලි දෙවෙනි පේළියට ගියේ නැහැ. දැන් දෙවෙනි පේළියට යන්න නම් වෙනම විධානයක් ලියන්න ඕනි මේ ලයින් 2 එකට යන්න කියලා. එහෙම කිව්වට පස්සෙ තමයි 2 එකට ගිහලා 2 එක ක්‍රියාත්මක වෙන්නේ. ඊට පස්සේ යන්න කියනවා ලයින් 3 නම් ඒක කියන්න ඕනේ. ඔහොම තමයි තිබුණේ. හැබැයි ලැන්ග්වේජස් දිනු කරනකොට ওই தත්ත්වය සාමාන්‍ය தත්ත්වයක් බවට පත් වෙලා 1/1 ක්‍රියාත්මක වෙන ආකාරයක් ගොඩනැගෙනවා. ඒ නිසා අනුක්‍රමික ආකාරය කියන එකත් එක්තරා ආකාරයක පාලන ව්‍යුහයක් විදිහට කතා කරනවා. රයිට්. ලියන්න නම් මෙහෙම. පළවෙනි පාලන ව්‍යුහ ආකාරය අනුක්‍රමික ආකාරයේ සිලෙක්ෂන් මෙතඩ් එකට ලියන්න මෙහෙම. අනුක්‍රමික ආකාරයේ යනු ප්‍රශ්නමහා තියෙනවා නම් අහන්න පුළුවන්. අනුක්‍රමික ආකාරයේ යනු ක්‍රමලේඛයක ඇති අනුක්‍රමික ආකාරයේ යනු ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන හරසිරක් විධාන අනුක්‍රමික ආකාරයේ යනු ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන හරසිරක් විධාන ඉතා පැහැදිලිව ලියා ගන්න පුතේ දෙකක් හෝ කිහිපයක් අවම ගාන දෙකක්වත් වෙන්න ඕනි ඈ දෙකක් හෝ කිහිපයක් එකකින් පසු එකක් ආකාරයෙන් දෙකක් හෝ කිහිපයක් එකකින් පසු එකක් ආකාරයෙන් දෙකක් හෝ කිහිපයක් එකකින් පසු එකක් ආකාරයෙන් අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීමයි දෙකක් හෝ කීපයක් එකකින් පසු එකක් ආකාරයෙන් අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීමයි අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීමයි right ඔබ තමයි අනුක්‍රමික ආකාරය කියලා කියන්නේ ලියන්නේ එකටම මෙම තත්වය නැත්නම් මෙම ආකාරය මෙම තත්වයේ මනතන් කියන මෙම ආකාරය මෙම ආකාරය දියුණු ක්‍රමලේඛ භාෂා තුල නැත්නම් වල මෙම තත්වය දියුණු ක්‍රමලේඛ භාෂා තුල දියුණු ක්‍රමලේඛ භාෂා තුල નિરાයාසයෙන්ම සිදුවන බැවින් දෙවනු ක්‍රමලේඛ භාෂා තුළ નિરાයාසයෙන්ම සිදුවන බැවින් નિરાයාසයෙන්ම සිදුවන බැවින් નિરાයාසයෙන්ම සිදුවන බැවින් විශේෂ විධාන භාවිතයෙන් විශේෂ විධාන භාවිතයෙන් ක්‍රියාත්මක කළ යුතු නැත විශේෂ විධාන භාවිතයෙන් ක්‍රියාත්මක කළ යුතු නැත විශේෂ විධාන භාවිතයෙන් ක්‍රියාත්මක කළ යුතු නැත right එතකොට ඉතාල පැහැදිලි නම් අනුක්‍රමික ආකාරය කියලා කියනක උදේ පාලන ව්‍යුහයක් විදිහට අපි පිළිගන්නවා හැබැයි
ඒ පාලන ව්‍යුහයට අදාළ පාලනය කිරීම සිදු කිරීම සඳහා විශේෂ විධාන එහෙම නැත්නම් කමාන්ඩ්ස් භාවිත කරන්න ඕනේ නැහැ. මොකද දියුණු ක්‍රමලේක භාෂා තුල තියෙන හැකියාවක් ක්‍රමලේකයක තියෙන ප්‍රකාශන ඉහළ සිට පහළට අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීමේ රටාව ඔටෝමැටිකලි ක්‍රියාවට නගන්නේ. එහෙනම් අපි කියනවා මොකද්ද? කිසියම් ක්‍රමලේකයක ඇති ප්‍රකාශන විධාන අවම වශයෙන් දෙකක්වත් හෝ ඊට වැඩි මේ එකකින් පසු එකක් ආකාරයෙන් අනුපිළිවෙලින් ක්‍රියාත්මක වෙනවා නම් ඒකට අනුක්‍රමික ආකාරය කියලා. එච්චරයි. රයිට්. අපි මේ ගාලකට ප්‍රශ්න තියෙනවා නම් මම මේ කිව්වේ ප්‍රශ්න තියෙනවා නම් මම මේ කතා කරගෙන අවස්ථාවෙදිම ඔකට අහන්න පුළුවන් අවුලක් නැහැ. එනකොට දෙවෙනි එකට තෝරා ගැනීම නැත්තම් වරණය. අපි කියනවා සිලෙක්ෂන් මෙතඩ්. තෝරා ගැනීම නැත්තම් වරණය. ලියන්නත් ගාලා. පෙළ තුනක හිස්තැනක් වෙන් කරලා තියෙනවා ලියන්න. කිසියම් තර්කයක් හෝ තර්කවල කිසියම් තර්කයක් හෝ තර්කවල කිසියම් තර්කයක් හෝ තර්කවල සත්‍ය හෝ අසත්‍යතාව කිසියම් තර්කයක් හෝ තර්කවල සත්‍ය හෝ අසත්‍යතාව සත්‍ය හෝ අසත්‍යතාව මත සත්‍ය හෝ අසත්‍යතාව මත ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන සත්‍ය හෝ අසත්‍යතාව මත ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන හරසිරක් විධාන ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන හරසිරක් විධාන ක්‍රියාත්මක කිරීම ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන හරසිරක් විධාන ක්‍රියාත්මක කිරීම කමාවත් දාල යන්න කමා තෝරා ගැනීම නම් වේ තෝරා ගැනීම නම් වේ දෙකට කියනවා තෝරා ගැනීම කියලා තෝරා ගැනීම නම් වේ හරි මොකද ඒ කියන්නේ ඔව් තෝරා ගැනීමට අදාළව මොකද කියන්නේ ආ ඔව් කිසියම් තර්කයක් හෝ තර්කවල සත්‍ය වගේම පුතේ අසත්‍යතාවය හරි සමහර අවස්ථාවලදී සත්‍යතාව මත විතරක් වෙන්න පුළුවන් සමහර අවස්ථාවලදී සත්‍යතාව මත මෙන්ම අසත්‍යතාව මත විතරක් sorry අසත්‍යතාව මතත් වෙන්න පුළුවන් හරි ඒ මත ක්‍රමලේඛයක තියෙන ප්‍රකාශන ක්‍රියාත්මක කරවීමට කියනවා තෝරා ගැනීම කියලා right ඒකටම ලියන්න අලුත් රූලක් තියෙනවද නැත්නම් කියන පොතට ගල් මෙහෙම ලියන්නකො අලුත් රූලක් කියන රූල් තුනයි දැන් තියෙන්නේ ඒ රූල් තුනේ අවසාන රූල ඉතුරු වෙලා තියෙනවා නම් මේකේ අලුත් කාරණයක් විදිහට ලියන්න නැත්නම් ඊට දින විදිහට ලියන්න මේ සඳහා තෝරා ගැනීම නම් වේ කියලා ලිව්වා ෆුල් ස්ටොප් එකට මෙන්න මේ සඳහා Python තුල මේ සඳහා Python තුල සිම්පල් අකුරෙන් ලියන්න මේ සඳහා Python තුල සිම්පල් අකුරෙන් ලියන්න if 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 මේ සඳහා Python තුල සිම්පල් අකුරෙන් ලියන්න if විධානය භාවිතා කරයි මේ සඳහා Python තුල if විධානය භාවිතා කරයි right එතකොට මුදේ සාමාන්‍යයෙන් මම දන්න හැම උසස් ක්‍රමලේක භාෂාවකම නැත්නම් high level language එකකම තෝරා ගැනීමේ ප්‍රකාශනයක් විධානයක් විදිහට if එක තියෙනවා දැන් මගේ මේ පරිගණක විද්‍යාවන්ත ICT භාවිතයේ ආරම්භදී ගත්තොත් එහෙම මම මුලින්ම ඉගෙන ගත්ත ලැන්ග්වේජ් එක තමයි DBase 3+ කියලා කියන්නේ DBase 3+ ඊගාට FoxPro, FoxBase, Clipper එතන හතරයි ඊගාට Pascal C 6යි ඊගාට VB, Java, C Sharp, C++, C++ ඔය කියන හැම ලැන්ග්වේජ් එකක්ම right සහ ඊගාට උසස් පෙළ මූලික කරගෙන අපි Python තුල භාවිතයකට ආවා ඊට පස්සේ
එතකොට ඔය කියන හැම ලැන්ග්වේජ් එකම හරි ඊගොල්ල PHP දැන් අපිට වෙබ් එකේදී આવෙන ඊගොල්ල ලැන්ග්වේජ් එක PHP එතන මේ හැම ලැන්ග්වේජ් එකම පුතේ අනිවාර්යයෙන්ම තෝරා ගැනීමේ ප්‍රකාශනයක් විදිහට if කියන එක තියෙනවා අපි Python ලා තියෙනවා හරි හැබැයි සමහර ලැන්ග්වේජස් තියෙනවා තෝරා ගැනීමේ ප්‍රකාශන විදිහට if එකට අමතරව තවත් විධාන තියෙනවා දැන් උදාහරණයක් ගත්තොත් එහෙනම් Pascal ලා තියෙනවා switch case කියන එක ඕලලයිසිටි කරපේට මතක ඇති සමහර විට ස්විච් කේස් ඒකත් තෝරා ගැනීමේ ප්‍රකාශනයක් තමයි. හැබැයි Python වල තියෙන පුතේ එකයි. එන වඩ ලේසි. තෝරා ගැනීමේ ප්‍රකාශනයක් විදිහට Python වල තියෙන එක ප්‍රකාශනයයි නැත්නම් විධානයයි ඒකට අපි කියනවා if එක කියලා. right. එහෙනම් අපි ඉස්සරහට යමු. වාණිගා මාතෘකාව තියෙනවා if ප්‍රකාශනය. අර ලීව් එකම තමයි නැවත ලියන්න තියෙන්නේ. ලියන්න. බොහෝ උසස් ප්‍රමලේක භාෂාවල මෙන් බොහෝ උසස් ප්‍රමලේක භාෂාවල මෙන් බොහෝ උසස් ප්‍රමලේක භාෂාවල මෙන් Python තුලත් බොහෝ උසස් ප්‍රමලේක භාෂාවල මෙන් Python තුලත් තෝරා ගැනීමේ ප්‍රකාශනය තෝරා ගැනීමේ ප්‍රකාශනය හරසිරක් විධානය ලෙස තෝරා ගැනීමේ ප්‍රකාශනය හරසිරක් විධානය ලෙස if තෝරා ගැනීමේ ප්‍රකාශනය නැත්නම් විධානය ලෙස if පවති if පවති හරි ඊට පස්සේ තියෙනවා මේ if විධානයේ භාවිතය මොකද තේරුම් ගන්න අනිවාර්යෙන් exam වලට එනවාමයි ඈ if විධානයේ භාවිතය මොකද ඒකේ not එකේ තියෙන්නේ මෙන්න මෙහෙම තියෙනවා syntax එක කියන්නේ පුතේ ඒක භාවිතා කරන ක්‍රමය නේ syntax එක තමයි මොකද ඔව් ප්‍රෝග්‍රෑම් එකේ if එක භාවිතා කරන තැනකදී if කියලා වචනේ පාවිච්චි ගන්න ඕනේ කියන්නේ මේක කීවර්ඩ් එක විදිහට. if විධානයට දාන කීවර්ඩ් එක වචනේ තමයි if. if කියලා මේ ඉස්සරහෙන් දෙන්න ඕනි එක්ස්ප්‍රෙෂන් එක. හරි ඊට පස්සේ අනිවාර්යෙන් කෝලන් මාක් එක එන්න ඕනේ. ඔය එක්ස්ප්‍රෙෂන් එක තමයි අපි එක්ස්ප්‍රෙෂන් එකක් කියලා කියන පුතේ පදයක් කියලා කියන අදහස. ඔය පදේ කියන එක සඳහා තමයි අපි තර්කයේ පාවිච්චි කරන්නේ මම සාම්පල් එකක් පෙන්නන්න. ඊට පස්සේ මෙතන කියනවා ස්ටේට්මන්ට්ස් කියලා. මේ s එක දාලා එක වරහන් කරලා තියන්නේ ස්ටේට්මන්ට් කියලා ලියලා s එකක් දාලා වරහන් කරලා තියන්නේ ස්ටේට්මන්ට් නැත්නම් ස්ටේට්මන්ට්ස් කියන වචන දෙකම ඔය නම් පාවිච්චි කරන්න පුළුවන් right කාට හරි කියන්න පුළුවන්ද if එකට අදාළ වචන වලින්ම if එකට අදාළ වචන වලින්ම මේ ස්ටේට්මන්ට් නැත්නම් ස්ටේට්මන්ට්ස් කියන්නේ මොනවද if එකට අදාළ වචන වලින්ම මේ ස්ටේට්මන්ට් එක නැත්නම් statements කියලා කියන්නේ මොනවද ඉක්මනට කවුද මේ zoom user කියලා කෙනෙක් ඉන්නේ අපිට මේ class එක කරන්නේ zoom වලින් කියලා මතක් කරනවා දිනේ zoom user නම වෙනස් කරන්න උදේ කොටකල් කියලා මට ස්ටේට්මන්ට් නැත්නම් ස්ටේට්මන්ට්ස් කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? එලා ගන්න එපා. ඔව්. ඔබන් පුතේ දැනුම් දීමකුත් කරන්න ඕනි මේ අප මේ කරගෙන යනකොට මේ කට් වෙයි කටුනොත් එහෙම අපහු මම මීටින් එක ස්ටාර්ට් කරන ඕගොල්ලෝ ලොකු වෙන්නේ මොකද දැන් අපි කාලේ කියන ඔන්ලයින් ක්ලාසස් කරපු නැති හින්දා අපේ Zoom account එක අපි ස්ටොප් කරලා තියෙන්නේ හරි නැත්නම් මුද ඒක ක්‍රියාත්මක කරන්නේ හැම මාසෙම සල්ලි ගවන්න දෙපැ ඔන්ලයින් ක්ලාස් නොකරත් අපි සල්ලි ගවන්න දෙපැ ඒක මාස දෙකක් විතර මම ගෙව්වා දෙකක් හෝ තුනක් ගෙව්වා ඊට පස්සේ තේරුම් නැහැ නේ
හරි දැන් ස්ටොප් කරලා තියෙන පේමන්ට් සේින්දා දැන් යන්නේ සාමාන්‍ය විදිහට විනාඩි 40කින් කට් වෙයි හරි කට්නාට පස්සේ අපව මීට් එක ඕපන් කරන්න ඕගොල්ලන්ට තියෙන්නේ ලොග් ඉන් හරි නැත්නම් ක්ලාස් එක ඉවරයි කියලා අයින් වෙන්න එහෙම එපා හරි අරන් ගිහිල්ලා අපිට කරන්න බැරි වුණොත් ක්ලාස් එක ඉවරයි ඒක වෙන කතන්දරයක් ටක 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 ගා මිස්සානි මට කියන්න උදේ If we can pass the when known at the game, I can. Oh, all right, right, right. Hey, Sean. Put that at the other. When I took that at the other, not about Namki Gihana Pulwam. Oh, Bomadai. Oh, Hambilia Mutte Metana, Metana statements can king Adaskaran. මේ ඉෆෙක්ට් එකට අදාළව දෙන ලද තත්වයේ නැත්නම් තර්කය සත්‍ය නම් වෙන්න ඕනි දෙය. තර්කය සත්‍ය නම් වෙන්න ඕනි දෙය. රයිට්. ලියුමක් ගාලා. ඔයගොල්ලන් මේ සින්ටැක්ස් එකේ මේ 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 දැක්වීමට දකුණු පැත්තෙන් තියෙනවා පොඩි බොක්ස් එකක්. ඒකේ මම මේ වචන දෙක දාලා තිනවා පළවෙනි එක එක්ස්ප්‍රෙෂන් ඊගාට ස්ටේට්මන්ට්ස් ලියන්න එක්ස්ප්‍රෙෂන්. ලියන්න. විමසිය යුතු තර්කය හෙවත් පදයයි විමසිය යුතු තර්කය හෙවත් පදයයි පදය expression විමසිය යුතු තර්කය හෙවත් පදයයි හරි විමසිය යුතු තර්කය හෙවත් පදයයි statement solliyanna tarkaya satya vita expression sorry statement yak liyanna tarkaya satya vita sidu viye yutu sidu viye yutu දේ සිදු විය යුතු දේ හරි රයිට් එතකොට අර මෙච්චන් කිව්වා වගේ ස්ටේට්මන්ට්ස් කියලා කියන්නේ මොකද්ද if එකට අදාළව අපි දෙන පදේ නැත්නම් තර්කයේ සත්‍ය නම් වෙන්න ඕනි දේ හරි ඊට පස්සේ මේ ප්‍රකාශන දෙකක් තියෙනවා මෙන්න මෙහෙම if ප්‍රකාශනයේ තුල ලබා දෙන තර්කයේ සත්‍ය නම් if ප්‍රකාශනයේ තුල ලබා දෙන තර්කයේ සත්‍ය නම් එකේ කියන්නේ if එකට අදාළව ලබා දෙන තර්කය මම උදාහරණයක් ගන්නවා මෙහෙම example එකක් ගන්නවා මම කියනවා මෙන්න මෙහෙම if h greater than or equal 18 ඔන්න තර්කය මේ coral mark එක අනිවාර්යයෙන්ම ඕනි ඈ if h greater than or equal 18 ඔන්න තර්කය හරි මොකද කියන්නේ තර්කයේ සත්‍ය නම් සිදු විය යුතු දේ අනිවාර්යයෙන්ම ලබා දිය යුතුය ඒ කියන්නේ පුතේ අපි program එක ඉස් ප්‍රකාශනයක් ලිව්වොත් ඒ ඉස් ප්‍රකාශනයට අදාළව දෙන්නද තර්කයේ සත්‍ය නම් වෙන්න ඕනි දේ අනිවාර්ය මීගාපේලිය කියන්නම ඕන. එහෙම කිව්වේ නැත්තම් ඒක error එකක්. එතන ප්‍රෝග්‍රෑම්ස් වල සමහරවිට ඔයගලන්ට එහෙම සඳහන් කරලා exam එකට ප්‍රශ්න දෙන්න පුළුවන්. ඒක ඔයගලන්ට අදාළ අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනි. ආ මෙතන if එකක් තියෙනවා. right? නමුත් ඒ if එකට අදාළ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕනි දේ කියලා නැහැ. අනිවාර්යෙන් කියලා නැත්තම් ඒ කියන්නේ ඒක error එකක්. හරි ඒක කිව්වද නැද්ද කියන එක තේරුම් ගන්නේ කොහොමද if එකට අදාළව සිදිය යුතු දේ කියනකොට පුතේ අනිවාර්යයෙන් මේක කියන්න ඕනි කොහොමද if එකේ ලෙවල් එකෙන් නෙමෙයි ඉන්ඩෙන්ට් වෙලා ඒක දැන් ප්‍රෝග්‍රෑම්ස් වල ගන්න පේනවා දැන් අපි උදාහරණ ගමුකෝ මෙහෙම මේ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕනි දේ අපි මෙතන ලියුවා කියලා හිතන්නකෝ මෙහෙම මම කියනවා print කියලා මම ලියුවා කියලා හිතන්නකෝ අනිවාර්යයෙන් වැරදි ඇයි ඒ ඒකට හේතුව තමයි මේ print එක තියෙන්නේ මේ if එක ලෙවල් එකේමයි ඒක වෙන්න බෑ මොකද if එකට අදාළව තර්කයක් දුන්නාට පස්සේ කොටින්ම කියනවා නම් if ප්‍රකාශනයක් පාවිච්චි කරලා පස්සේ ඊගවට අපි කියන්න ඕනි if එකට අදාළ තර්කය සත්‍ය නම් වෙන්න ඕනි දෙ. ඒක Python වල සුවිශේෂී තත්වයක්. හැබැයි මම දන්න හැම පරිගණක භාෂාවකම if එකක් ලියලා අපිට ওই නම් වෙන්න ඕනි දෙ නොලිය ඉන්න පුළුවන්. එතකොට එහෙමනම් if එක භාවිත කරන එක තේරුමක් නැහැ ඒක වෙනම කතන්දරයක්. හරි? නමුත් අපිට ඕන නම් නොලිය ඉන්න පුළුවන්. අපි හිතමු දැන් එකට අදාළ දේ ලියන්න පස්සේ කියන්නේ. එතන අතරලා ඉන්න පුළුවන්. හැබැයි Python වල එහෙම බෑ.
අනිවාර්යයෙන්ම ඉස්සරහට දාලා තර්කයක් දුන්නාට පස්සේ නැත්තම් ඉස් ප්‍රකාශනයක් භාවිත කරලා පස්සේ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕනේ කියන්න ඕනේ. හරිද? ඒක කියනකොට අනිවාර්යයෙන්ම ඒ ප්‍රකාශනේ නැත්තම් කියන දේ ඉෆ් එකට ඉන්ඩෙන්ට් විය යුතුමයි. අපි කියනවා print වෙනකම් go to see a film. Again, but again, if age greater than or equal 18, then twice out to the heart of our daddy now, print around the camera, can message a screen gap in Nanda, go to see a film. The bedding, they may print a can, but make him dark case, substance window. On look at my bag. Hurry, right. But again, how to hurry? May age can the mukad. මට කියන්න එපා age කියන්නේ වයස කියලා මම අහන්නේ මේ age කියන්නේ මොකක්ද මෙතන age කියන්නේ පුතේ මොකද ටග්ගල් කියන්නේ statement එකද statement එක නෙමෙයි පුතේ statement එක කියලා කියන්නේ සිදු විය යුතු දේ ප්‍රකාශනය ඒක තමයි යට තියෙන්නේ අන්න variable ඔව් බානුක කියනවා ඒක විචල්යක් හරියටම හරිදේ මේක විචල්යක් කවුද උත්තර දුන්නා නේද ඔව් මෙතන h කියලා කියන්නේ අනිවාර්යයෙන්ම විචල්යක් හරි එතන මේ වගේ දෙයක් ප්‍රෝග්‍රෑම් එකක පාවිච්චි කරනවා නම් මේ ප්‍රෝග්‍රෑම් එකේ උඩ කොහෙදී හරි h කියන වේරියබල් එකට අගයක් ආදේශ වෙලා තියෙන්න ඕනේ එහෙම නැත්නම් නේමර් එකක් එනවනේ h කියලා කෙනෙක් නැහැ කියලා නේ එතන මෙතන h කියන්නේ පුතේ විචල්යක් මම මේ කතා කරන්නේ ප්‍රෝග්‍රෑමින් වලට අදාළව නේ H කියන්නේ විචල්යක් ඒ විචල්ලේ අගය 18 හෝ ඊට වඩා විශාල නම් මෙන්න මේ දේ सिद्ध කරන්න කියනවා මොකද सिद्ध කරන්න කියන්නේ අපිට ස්ක්‍රීන් එකේ print කරලා පෙන්නන්න message එකක් විතර පෙන්නන්න කියනවා go to see a film කියලා right ඔන්න ඔක තමයි කතන්දරය හරි ඊට පස්සේ කියනවා මේව දෙයක් if ප්‍රකාශනයේ තර්කයෙන් පසුව සිදු විය යුතු දේ ඒ කියන statements ලබා දෙන විට එය if ප්‍රකාශනයට indent විය යුතුය ඉන්ඩෙන්ට් වෙනවා කියන්නේ මොකද්ද? මෙහෙම if එකේ මට්ටමේ සිට යම් ප්‍රමාණයක් දකුණට තල්ලු වෙන්න ඕනේ. ඒක තමයි ඉන්ඩෙන්ට් වෙනවා කියලා කියන්නේ. එතකොට කාරණා දෙකක් මම පැහැදිලි කරලා තියෙනවා. if එකක් භාවිතයේදී අනිවාර්යයි තර්කයෙන් පස්සේ වෙන්න ඕනේ දේ කියන්න ඕනි. ඒ වගේ මේක කියනකොට ඉන්ඩෙන්ට් වෙන්න ඕනේ. කියන දේ පුතේ එක ප්‍රකාශන නෙවෙයි ප්‍රකාශන 10ක් 15ක් 100ක් 200ක් ඕනි ප්‍රමාණයක් ගන්න පුළුවන් අවස්ථාවේ මත. ඒක ප්‍රශ්නයක් නෑ. ඒකනම් මම කියුවේ ස්ටේට්මන්ට් හෝ ස්ටේට්මන්ට්ස් කියලා. මේ තියෙන්නේ එක ප්‍රකාශනයක් ස්ටේට්මන්ට් එකක්. තව තියෙන්න පුළුවන්. රයිට්? ඒක ගැන ප්‍රශ්න කරගන්න එපා ඈ. හරි. ඔන්න ඔක තමයි එතන කියන්න තියෙන්නේ. ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් 46 කියන එක තියෙනවා. 46 වෙනි ප්‍රෝග්‍රෑම් එක 8 වෙනි පිටුවේ අවසානයේ. හරි. ප්‍රෝග්‍රෑම් 46 ලිෆ්ට් එක නැති එක්කෙනා මේක බලා ගන්න. x අනිත් එකේ ලිෆ්ට් එක තියෙනවනේ මේක තියෙනවනේ කිත. x සමානයි මන් දීලා තිනා 53යි if x විශාලයි හෝ සමානයි 45 නම් කොලන් මාක් එක දාලා මෙතන කියන මොකද්ද print quotation ඇතුලේ තියෙනවා good කියලා මොකද්ද මේ කියන්නේ ඔව් මේක කියන්නේ 47 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ ඔව් x කියලා විචල්යක් තියෙනවා ඒකට ආදේශ කරලා තියෙනවා 53 කියන අගය if x greater than or equal 45 x කියන විචල්ලේ අගය 45 හෝ ඊට වඩා වැඩි නම් print කරන්න කියන good කියලා දැන් මම කියන්න මේ if එකට අදාළ තර්කයේ සත්‍යද අසත්‍යද මේ if එකට අදාළ තර්කයේ සත්‍යද අසත්‍යද තර්කයේ සත්‍යයි එයි x වල අගය 53යි නම් පුතේ 53 කියන්නේ 40 හරි මම මේ කියාගෙන ආවේ එතකොට මෙතන පුතේ මේ තර්කයේ සත්‍ය නිසා අනිවාර්යයෙන් මේ කියන දේ सिद्ध වෙනවා එහෙනම් කතියක් දෙන්නේ ඔව් උත්තරේ එනවා good කියලා නේ මේක රිසල්ට් එක ලියන්න දකුණු පැත්තේ තියෙන පොඩි කොටුවක් ඒක ලියා ගන්න රිසල්ට් එක good කොටුව ඇතුලේ ලියා ගන්න good මේක හරි ඔය තියෙන if එකේ භාවිතයට දාලා සරල යෙදුමක් ඈ එන්න 9 වෙනි පිටුවට
නවවෙනි පිටුවේ තියෙනවා 47 වෙනි ප්‍රෝග්‍රෑම් එක ටිකක් වෙනස් ආකෘතියක් එකේ තියෙන්නේ. ඔය ආකෘතියට අදාළ ප්‍රශ්න තාම ඇවිල්ලා නැහැ. එහෙනම් මම සැක හිතනවා ඉදිරියේදී මේ වගේ ඒවා එයි කියලා. හරි. මොකක්ද ඒක තියෙන්නේ? X සමානයි බූල් 1. එහෙනම් උදේ තියෙන්නේ X සමානයි බූල් 1. ඊට පස්සේ if x print x if x print x sorry if එකේ මෙන්න බෑ මේ මට මෙන්න ඕනි if x මේක ඉන්ඩෙන්ට් වෙන්න ඕනි print x අර කාට හරි කියන්න පුළුවන්ද මේ bool කියලා කියන්නේ මොකද්ද කියලා 47 වෙනි ප්‍රෝග්‍රෑම් එක තියෙන්නේ x සමානයි bool 1 if x print x කියලා. කාට හරි කියන්න පුළුවන්ද මේ bool කියන්නේ මොකද්ද කියලා? Logical data එක. කවුද කියන්නේ? මෙච්චරනේ. ඔව් මොකේද උත්තර දුන්නේ? සගේ ප්‍රශ්නෙට කියන්න නේද? ඔව් මම ඇහුවේ පුතේ bool කියන්නේ මොකක්ද? Bool කියන්නේ logical data එකක් නෙවෙයි. වෙන කාට උත්තර දුන්නේ නැහැ කිද? ඔයා මොනක් කමන්නේ උත්සාහ කළා මට කියන්න. මම අහන්නේ මෙතනින් ගොඩ නැගෙන ප්‍රතිඵලය ගැන නෙවෙයි ඈ. ඔව් නිපුන් කියනවා boolean කියලා. ඒකත් මම අහ ප්‍රශ්නෙට උත්තරේ නෙවෙයි. Boolean කියන අර්ථය මෙතන තියෙනවා පුතේ. බූලියන් කියන අර්ථය මෙතන තියෙනවා මම අහන්නේ මේ බූල් කියන්නේ මොකක්ද ඔව් ඒෂාන් කියන බිංදු හෝ එක බානුක කියන වැලියු එකක් නෑ අවශ්‍ය උත්තරය ආවේ නෑ පුතේ මම අහන්නේ බූල් කියන්නේ මොකක්ද ඔකට උත්තර දෙන්න පොඩ්ඩක් අවුල් වෙන්න පුළුවන් හැබැයි ඔකට අදාළ කරන යම් භාවිතයක් මීට කලින් අපි කරලා තියෙනවා හරි ආගන්න right මෙතන පුතේ මේ bool කියලා කියන්නේ මොකද්ද ශ්‍රිතයක් ඔගාන මතකද අපි කලින් ප්‍රෝග්‍රෑම්ස් වලදී පාවිච්චි කරා දැන් මුලින්ම පාවිච්චි කරනවා මොකද්ද print කියන එක මුලින්ම පාවිච්චි කරනවා අපි එනේ python වල ආරම්භක දවසේ ඉඳන්ම අපි print කියන එක පාවිච්චි කරා print එකේ ස්වභාවය මොකද්ද ඉංග්‍රීසි වචනයක් තියෙනවා print කියලා නේ එතකොට මේ වරහන් දෙක තියෙනවා රයිට් ඊට පස්සේ අවශ්‍ය දේ මේ වරහන් දෙක ඇතුළේ යෙදෙනවා ඉතින් මේ වගේ හිතලා කියන්න පුතේ මොකද්ද ශ්‍රිතයක් එතකොට ශ්‍රිතයක් කියන්නේ මොකද්ද කියන එක තමයි අපි ඊගාවට මේ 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 කොටසින් පස්සේ කතා කරන්න තියෙන්නේ කියන්නේ මේ ටියුට් එක අවසන් වෙන්නේ ශ්‍රිත කියන මාතෘකාවෙන් එතකොට දියුණු ක්‍රමලේක භාෂා හැම එකම වගේම ශ්‍රිත කියන දේ තියෙනවා අපි ඉංග්‍රීසි කියන්නේ ෆන්ක්ෂන්ස් නේ එතකොට මේ ශ්‍රිතයක් නැත්නම් ෆන්ක්ෂන් එකක් කියන්නේ මොකද්ද යම් කිසි නිශ්චිත කාර්යයක් එකයි යම් කිසි නිශ්චිත කාර්යයක් කර ගැනීම සඳහා ලැන්ග්වේජ් එක තුලම ගොඩනගලා තියෙන අවයවයන් විශේෂයක් හරි තේරෙනවනේ එතකොට අපි Python වල මුලින්ම කතා කරගෙන යන ශ්‍රිතය තමයි මොකද්ද print එක දැන් අදත් කතා කරාමේ අන්න ඒ වගේ bool කියන්නේ පුතේ ශ්‍රිතයක් මේක කලින් අපි කතා කරා len කියන ශ්‍රිතය range කියන ශ්‍රිතය right ඊගාවට input කියන ශ්‍රිතය හරි මම කියන්නේ මේ කතා කරා කියලා කියන්නේ නිල වශයෙන් ඉගෙන ගත්තා නෙමෙයි යම් යම් ප්‍රෝග්‍රෑම්ස් වල අපි භාවිතා කරා අදත් අපිට අහු වෙනවා ඒක නිල වශයෙන් කතා කරගෙන තමයි ඩියුට් එකේ අවසාන හරිය තියෙන්නේ එහෙනම් අපි තේරුම් ගන්න ඕනි මේක ශ්‍රිතයක් බූල් කියන්නේ ශ්‍රිතයක් හරි එතන print කියන ශ්‍රිතයට අදාළ කාර්යයක් තියෙනවා වගේම බූල් කියන ශ්‍රිතයට අදාළ කාර්යයක්ත් තියෙනවා බූල් කියන ශ්‍රිතයෙන් කරන්නේ මොකද්ද බූල් කියන ශ්‍රිතයෙන් කරන්නේ මේ වරහන් දෙක ඇතුලේ යොදන අගයට ගැලපෙන ඔව් තාර්කික ප්‍රතිඵලය ලබා දෙන එක. එතන මෙච්චාන් කිව්වේ තාර්කික ලොජිකල් ඩේටා කියලා නේද මෙච්චාන් කිව්වේ? ඔව්. බූල් කියලා කියන්නේ ලොජිකල් ඩේටා එකක් නෙමෙයි. බූල් කියන්නේ ශ්‍රිතයක්. බූල් කියන ශ්‍රිතේ කාර්යය තමයි මොකද්ද? බූල් කියන ශ්‍රිතේ කාර්යය තමයි
ශ්‍රිතය තුළ ලබා දෙන අගයට ගැලපෙන අන්වයන් උත්තරේ තාර්කික දත්තය ලබා දුන්නු. නැත්නම් තාර්කික ප්‍රතිඵලය ලබා දුන්නු. එහෙනම් අපි දන්නවා හොඳටම එක කියලා කියන අගයට අදාළ තාර්කික දත්තය තමයි true කියලා කියන්නේ. බිඳුව කියන අගයට අදාළ තාර්කික දත්තය තමයි false කියලා කියන්නේ. එහෙනම් ball 1 කියලා දුන්නාම මොකද වෙන්නේ? ඔව් මේක මත ගොඩ නැගින්නේ මොකද්ද? true කියන එක. ප්‍රතිඵලය true. ball 0 කියලා දුන්නොත් ප්‍රතිඵලය false. හරි මේවේ අවශ්‍යතාවයන් තියෙනවා ඈ. හරි එතකොට මෙතන තියෙනවා මොකද්ද? ball 1 කියලා කිව්වම පුතේ මේක මත ගොඩ නැගෙනවා මොකද්ද? true කියන එක. ඒ true කියලා කියන logical data එක ආදේශ වෙනවා මොකේද? හා ආදේශ වෙනවා x ට. එතකොට මේ පළවෙනි පේළිය මේ ප්‍රෝග්‍රෑම් එකේ ක්‍රියාත්මක කළා ඉවර වෙනකොට x ට ආදේශ වෙනවා true කියන දත්තය. ඒ කියන්නේ මේක හරියට සමානයි මොකේදද? x සමානයි true කියලා දුන්නා වගේ. x සමානයි true කියලා දුන්නා වගේම තමයි මෙතන වෙන්නේ. හරි? හැබැයි මේක නිකම්ම true කියලා දීලා නෑ. ball කියන ශ්‍රිතය හරහා තමයි ලබාගෙන තියෙන්නේ. එහෙනම් දැන් x කියන විචලනයේ තියෙන්නේ true කියන දත්තය. ඊට පස්සේ මෙතන කියනවා if x. ඒක හරියට මොකක් වගේද? මේ ප්‍රකාශනය හරියට if true කියලා කියනවා වගේ. True කියන්නේ පුතේ සත්‍ය නම් කියන්නේ. සත්‍යය කියන්නේ. එහෙනම් if x කිව්වහම මෙතන කොට නැගින්නේ මේ වෙලාවේ true කියන ප්‍රතිඵලය true කියන්නේ සත්‍යයි කියන එක හරියට නිකන් තර්කයක් දිය තර්කයේ සත්‍ය නම් වගේ තමයි. හරි? එහෙමනම් මේක ඇතුලේ තියෙන මේ print x කියන එක ක්‍රියාත්මක වෙනවා. print x කිව්වහම x කියන විචලනයේ තියෙන දත්තය අගය print කරනවා. දැන් x කියන විචලනයේ තියෙන දත්තය මොකක්ද? true කියන එක. හරි? එතකොට ඔයගොල්ලෝ මෙතනින් තේරුම් ගන්න ඕන කාරණය මෙන්න මේකයි. දැන් අපි ප්‍රායෝගිකව if එකක් එක්ක භාවිතා කරන්නේ තර්කයක්. හරිද? ඒ තර්කය කොච්චර සරල වුණත් ටිකක් ඉස්සරාත්මකව ඉගෙන ගන්න ඈ. අපි if එකක් එක්ක ප්‍රායෝගිකව බොහෝ විට පාවිච්චි කරන පුතේ තර්කයක්. ඒතරාර if එකේ හැඳින්වීම තිබුණේ expression කියලා මේ expression එක කියලා කියන්නේ පදය කියන අදහසනේ. ඒ පදය වෙනුවට අපි බොහෝ විට පාවිච්චි කරන්නේ තර්කයක්. ඇත්තටම පුතේ තර්කයක් නම් තර්කයක් වෙන්න පුළුවන් මොකද? එක්ක සත්‍ය වෙනවා එක්ක අසත්‍ය වෙනවා කියන්නේ. මේ තර්කයේ සත්‍ය නම් මෙතන ගොඩනැගෙනා මොකද? true කියන தත්ය තර්කයේ අසත්‍ය නම් මෙතන ගොඩනැගෙනා false කියන தත්ය. ඉතින් ඒක පැහැදිලි. එතකොට අපි තර්කයක් ලබා දුන්නා අවසානයේ තර්කයේ මත මෙතන ගොඩනැගින්නේ true or false කියන தත්ත දෙකෙන් එකක්. හරි? එතකොට තර්කයේ සත්‍ය නම් true කියන එක ගොඩනැගෙනවා කියලා කියන්නේ if true කියලා මෙතන ගොඩනැගුණාම ඒ මත මේ ක්‍රියාකාරකම සිද්ධ කරනවා කියන්නේ. එහෙමනම් තර්කයක් හරහත් අපි අවසානයේ ලබා ගන්නේ true or false කියන ප්‍රතිඵලය නම් අපිට කෙලින්ම මේ if එකේ මෙතන true කියලා දෙන්න බැරිද? පොරොන්. true කියන්නේ සත්‍ය කියන එක. එහෙනම් තේරුම් ගන්න මොකද්ද? මෙතන මේ if එකේ මේ expression කියලා දාලා තියෙන එකේ තේරුම ඒකයි ඈ. නැත්නම් ඔතන දාන්න තිබ්බම පුතේ condition කියලා. සමහර languages වලක හඳුන්වා දුන්නේ condition කියලා. ඒ කියන්නේ අනිවාර්යම තර්කයක්මයි ඕනේ. හැබැයි Python වල තර්කයක් දෙන්නත් පුළුවන්. කෙලින්ම true or false කියන data එක දෙන්නත් පුළුවන්. ඒ තමයි Python වල තියෙන විශේෂත්වය. තර්කයක් දුන්නත් අවසාන වෙන්නේ මොකද්ද? තර්කයේ සත්‍ය නම් true කියන දේ කොට නැගෙනවා. අසත්‍ය නම් false කියන එක කොට නැගෙනවා. එහෙනම් මේකට අදාළ මොකද ප්‍රතිඵලය? 47 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රතිඵලය මොකද්ද? හා? ඔව් result එක ලියා ගන්න box එකේ true true 2 ඒ කැපිටල් අනිවාර්යෙන්ම එහෙනම් මේක ball 1 කියලා කිව්වහම 1 කියන එකට අදාළ තාර්කික தත්ත්වය true x ආදේශ වෙනවා true he got if x කිව්වහම it true කියන එක කියන්නේ තර්කයේ සත්‍යයි කියන එක print x කියලා කියන්නේ x වලගේ print වෙනවා x වල දැන් තියෙන්නේ true කියන தත්ත්වය එහෙනම් result එක වෙන්නේ true කියන එක හරි ඊට පස්සේ ඒකේ අවසානයේ තියෙනවා මෙහෙම මේක කතා කරලා පස්සේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න if ප්‍රකාශනය තනි පේළිය පේළියක් ලෙසද ලිවීමේ හැකියාව ඇත කියලා ඒක දෙනවා මෙන්න මෙහෙම if ප්‍රකාශනය පුතේ අපිට පුළුවන් තනි පේළිය ප්‍රකාශනයක් විදියටත් ලියන්න එහෙනම් අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න කොහොමද මෙතන if x කියලා දීලා කෝලන් මාක් එක දාලා ඒ ඉස්සරහා කිව්ව හැටි මොකද්ද ඔව් print x කියලා එදමම් චුට් එකේ දීලා තියෙනවා තියෙන්නේ. ඒ කියන්නේ print x කියලා කියන එක යට පේළිය ලියන්න ඕනේ. එකක් උඩ පේළියට උනන ලියන්න පුළුවන්.
එකට පයිතන් අවස්ථාවක් දෙනවා if එකත් එක්ක වියුතු දේ එකම පේජේ ලියන්නත් පුළුවන් හරි ඒක මම 48 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ දක්වලා තියෙනවා ඒතර 47 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ කරන කාර්යෙමයි 48 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ කරන්නේ වෙනස 47 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ print එක දීලා තියෙන්නේ if එක යටතේ අලුත් පේජයක් විදිහට හැබැයි 48 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ print එක දීලා තියෙන්නේ if විධානයට අදාළවම ඒ පේළියමයි හරි එහෙනම් 48 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ අදාළ result එකක් උදේ මොකද්ද true කියන එකම තමයි මේක හරි ඒක ලියගන්න 48 උත්තරේ ලියගන්න true කියලාම ඉතින් 48 වෙනි ප්‍රෝග්‍රෑම් එක 48 හරි right දැන් if එකේ ඉදිරි භාවිතයට යන්න කලින් කාට හරි අහන්න ප්‍රශ්නක් තියෙනවා නම් අහන්න එක් මිනිත් if විධානයට අදාළව if භාවිතයට අදාළව ප්‍රශ්නයක් පුත අහන්න තියෙනවා නම් අහන්න නිශ්ශබ්දතාවයෙන් පෙනියන්නේ ප්‍රශ්න නැති බවයි නේද හරි එහෙනම් ඊගාව if else ප්‍රකාශනයේට අදාළ කාරණේ පොඩ්ඩක් බලා ගන්න මට විනාඩි දෙකක් දෙන්න හරිද කෝ කාරණේ if වල අදාළ ප්‍රශ්න තියෙනවද ඕනක් අපි ඊගාවට යමු මොකක්ද දෙවෙනි එක බලන්න if එකේ තව භාවිතයක් මොකක්ද if else ප්‍රකාශනයේ දැන් හොඳට ඔලුවට ගන්න. දැන් if එකට අදාළව අපි මේ දක්වා කතා කරේ මොකද්ද? ඔව් if එකට අදාළ තර්කය දීලා ඒ තර්කය සත්‍ය නම් වෙන්න ඕන දෙය කියන අවස්ථාව පමණයි. හැබැයි සමහර අවස්ථා තියෙනවා අපිට if එකට අදාළ තර්කයක් දීලා ඒ තර්කය සත්‍ය නම් වෙන්න ඕන දෙයක් කියන්න ඕනි වගේම තර්කය අසත්‍ය නම් වෙන්න ඕන දෙයක් කියන්න අවශ්‍ය වෙන. හරි අන්න එතකොට මොකද වෙන්නේ? අන්න එතකොට උදේ මෙතෙන් අවශ්‍යයි මොකක්ද? ආ ඔව් else කියන විධානය. if එකේ මට්ටමේ මෙතන දාන්න ඕනි else එක. else කියල කියන්නේ එහෙම නැත්නම් කියන අදහසනේ. ඒතර මේකේ තේරෙන්නේ මොකද්ද එහෙනම්? තර්කය දීලා තර්කය සත්‍ය නම් වෙන්න ඕන දෙය තමයි මේ කියන්නේ. එහෙම නැත්නම් වෙන්න ඕන දෙය තමයි else එක යටතේ කියන්නේ. අපි උදාහරණයක් ගමු අපි කියනවා මෙහෙම. print go to sorry 45 නේ. එහෙනම් අපි කියමු good 45ට අඩු වෙනවා අපි කියනවා බෑග්. හරි. මොකද්ද කියන්නේ? ඔව් එතන x වල අගය 53යි අපි ආදේශ කරලා තියෙනවා. එතන x වල අගය 45 ඊට වඩා වැඩි නම් අපි x වල අගය 53 කියන එකත් අපි නොසකාරි. අපි දන්නේ x වල අගය කීයද කියලා. නිකන් හිතන්න කියමු. හැබැයි x කියලා විචල්යක් තියෙනවා. ඒකේ අගය 45 ඊට වඩා වැඩි නම් print කරන්න කියනවා good කියලා. එහෙම නැත්නම් print කරන්න කියනවා bad කියලා. දැන් තේරුම් ඔබතුමා if එකත් එක්ක else එකේ භාවිතය කියලා කියන්නේ. ලියන්නේ නම් මෙහෙම if else එකට අදාළව if ප්‍රකාශනයක් ප්‍රකාශනයක if ප්‍රකාශනයක if else ප්‍රකාශනයක කියන එක යටතේ හිස්තැනේ ලියන්න රූල් තුනක් තියෙනවා එතන 9 වෙනි පිටුවේ if ප්‍රකාශනයක ලබා දෙන තර්කය if ප්‍රකාශනයක ලබා දෙන තර්කය තර්කයේ කියලා ගන්නකොට ලබා දෙන තර්කයේ සත්‍යතාව මත මෙන්ම if ප්‍රකාශනයක ලබා දෙන තර්කයේ සත්‍යතාව මත මෙන්ම සත්‍යතාව මත මෙන්ම අසත්‍යතාව මතද තර්කයේ සත්‍යතාව මත මෙන්ම අසත්‍යතාව මතද ප්‍රකාශන ක්‍රියාත්මක කරවීමේ සත්‍යතාව මත මෙන්ම අසත්‍යතාව මතද ප්‍රකාශන ක්‍රියාත්මක කරවීමේ හැකියාව ඇත සත්‍යතාව මත මෙන්ම අසත්‍යතාව මතද ප්‍රකාශන ක්‍රියාත්මක කරවීමේ හැකියාව ඇත. හැකියාව ඇත.
ස්ටොප් තුන්වෙනි රූල්ට එන්න හරි රූල් දෙකයි නම් මේ සඳහා වැය වුණේ තුන්වෙනි රූල්ට එන්න කියන්න මේ සඳහා මේ සඳහා සිම්පල් ලකුණෙන් if ඉරිකැලිටි එකක් else if ඉරිකැලිටි එකක් else ප්‍රකාශනය භාවිත කරයි මේ සඳහා if else ප්‍රකාශනය භාවිත කරයි හරි right එහෙනම් දැන් අපිට ඉතින් පැහැදිලි මොකද්ද මේ if else එකේ තේරුම කියන්නේ මේ තර්කයක් දුන්නාට පස්සේ ඒ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕන දේ වගේම අසත්‍ය නම් වෙන්න ඕන දේ කිව යුතු නම් අපි if විතර පාවිච්චි කළා හරියන්නේ නැහැ if ත් එක්ක else එකත් පාවිච්චි කරන්න ඕනේ එතකොට මේකේ syntax එක දිනාපු දේ if expression අර වගේම statements ඒ කියන්නේ මේ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕන දේ හරි ඊට පස්සේ කියනවා else colon mark එක අනිවාර්යෙන් එන්න ඕනි ඒ කියන්නේ එහෙම නැත්නම් මොකද වෙන්න ඕනි දේ statements ඔන්න එක තමයි හරි එතකොට if එකට අදාළ තර්කයේ සත්‍ය නම් වෙන්න ඕන දේ තමයි පුතේ මේ තියෙන්නේ එහෙම නැත්නම් වෙන්න ඕන දේ තමයි මේ තියෙන්නේ එහෙම නැත්නම් කියන්න පාවිච්චි කරනවා else කියන යෙදුම නැත්නම් keyword එක එතනදීත් අර if එකට අදාළ වගේම colon mark එක පාවිච්චි කළ යුතුයි ඈ හරි ඒක තමයි syntax එක බලන්න ඊගවට 49 වෙනි ප්‍රෝග්‍රෑම් එක තියෙනවා මොකද්ද 49 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ ලක්ෂණය ඔව් 49 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා මෙන්න මෙහෙම සින්ටැක්ස් ගා ලියන්නම් ප්‍රියුත් එක අපි කියන පොත් හිටපු නිසා නේ අතලිස් නමින් ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා A සමානයි ඉන්පුට් අනුපතේ ඉන්පුට් ස්විතය මේකෙන් අපිට අවස්ථාවක් දෙනවා දත්ත ආදානය කරන්න ප්‍රියුත් එකේ ඔය විධාන වලින් පස්සේ ඊගෙන කතරන්න තියෙනවා ඈ මෙතන තියෙනවා value A is කියලා value A is ඊට පස්සේ මෙතන b තියෙනවා input value b is හරි එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේ ක්‍රියාත්මක වුණාම පුතේ අපිට ස්ක්‍රීන් එකේ පේනවා value a is කියලා a ඉස්සරහ අපිට දත්තයක් ආදානය කරන්න පුළුවන් ඊගාට එකේ තියෙනවා value b is කියලා a එක ඉස්සරහ අපිට දත්තයක් ආදානය කරන්න පුළුවන් එහෙනම් මේ input කියලා කියන්නේ ස්ක්‍රිප්ට් ස්ක්‍රිප්ට් එක ඒ ශ්‍රිතයෙන් පුළුවන් අපිට දත්තයක් ආදානය කරන්න. ඊට පස්සේ කියනවා if if a විශාලයි b නම් මොන තර්කයේ? මොකද කියන්නේ? ඔව් max නම් සමානයි a කියලා කියනවා. දැන් මේක ඉන්ඩෙන්ට් වෙලා else එහෙම නැත්නම් max නම් සමානයි b. කොහොමද ඉතින්? ඊට පස්සේ පුතේ print එකක් දෙනවා max value is max value is sorry මෙතන එනවා max num right කාට හරි කියන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ මොකක්ද කියලා. ඉක්මනට කියන්න කවුරුහරි. 49 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ මොකක්ද? ඔව්. 49 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ. නැද්ද කිසිවෙක්? इनपुट करना संख्या देखा वैडी मागे से बहुत मजा है वान को कहना वैडी मागे से भी मैं तो कट
කවුද? නිපුන් කියනවා ඉන්පුට් කරන සංඛ්‍යා දෙකක් අවිශාලම සංඛ්‍යාව අවුට් කර ගැනීම මොනවද කියලා. හරි. ඒක තමයි මේ උත්තරේ මොකද්ද? සංඛ්‍යා දෙකක් ආදානය කරලා නැත්නම් ආදානය කරගෙන ඒ දෙකෙන් විශාල අගය හොයන එක. කුඩාගේ කතාවක් මේකේ නෑ. දැන් අපිට පැහැදිලිව පේනවා මොකද්ද? මේ පළවෙනි විධානයේ සහ දෙවෙනි විධානයේ ක්‍රියාත්මක වුණාම නැත්නම් ප්‍රකාශන ක්‍රියාත්මක වුණාම ඉන්පුට් එක මෙතන තියෙනවා මෙතන ඉන්පුට් එක තියෙනවා ඒ අනුව මොකද වෙන්නේ අගයන් දෙකක් දෙන්න පුළුවන් ඒ දෙන අගයන් දෙක තමයි ආදේශ වෙන්නේ A සහ B කියන විචලනයන් දෙකට ඊට පස්සේ if එකක් යනද එක චෙක් කරනවා කොහොමද චෙක් වෙන්නේ A කියන විචලනයේ තියෙන අගය B කියන විචලනයේ තියෙන අගයට වඩා විශාලද බලන්න හරි right අර මම කිව්වාගේ පුතේ ටයිම් එක අවුට් වුණා ක්ලෝස් වෙයි ගාන ලොග් වෙන්න නැහැ A කියන විචල්ලයේ අගය B කියන විචල්ලයේ අගයට වඩා විශාලද බලනවා විශාල නම් ඒ කියන්නේ මේ තර්කයේ සත්‍ය නම් max නම් කියන විචල්ලයට මේක විචල්ලයක් max නම් කියන විචල්ලයට ආදේශ කරන්න කියනවා A ගියගේ එහෙම නැත්නම් max නම් කියන විචල්ලයට ආදේශ කරන්න කියනවා B ගියගේ හොඳට තේරුම් ගන්න මෙතන max නම්ට ආදේශ වෙනවා A මෙතන max නම්ට ආදේශ වෙනවා B හරි හැබැයි මේ දෙකම පුතේ කවදාවත් සිද්ධ වෙන්න බෑ මේ දෙකම කවදාවත් සිද්ධ වෙන්න බෑ මොකද හේතුව මේ කියන දේ සිද්ධ වෙන්නේ මේ තර්කය සත්‍ය නම් මේ කියන දේ සිද්ධ වෙන්නේ මේ තර්කය අසත්‍ය නම් එතකොට කවදාවත් මේ තර්කය සත්‍යවත් අසත්‍යවත් නොවි තියෙන්න බෑනේ අපි සමාන අගයන් දෙකක් දුන්නා කියලා හිතන්න සමාන අගයන් දෙකක් දුන්නොත් A-ට 50ක් දෙනවා B-ටත් 50ක් දෙනවා නිකන් හිතන්නකෝ ඒකට 50ක් දුන්නොත් A 50යි B 50යි. ඒතර 50 50ට වැඩිද? නෑ. තර්කය අසත්‍යයි. අසත්‍ය නම් max නම් වලට එනවා B ගියගේ කියන්නේ 50 කියන එක. හරි ඉතින් සංඛ්‍යා දෙකක් දුන්නා. දෙකම 50 නම් ඉතින් උපරිම අගයත් 50ම තමයි. හරි. හැබැයි අපි හිතමුකෝ A ට 50 දීලා B ට 30 දුන්නා කියන්නේ. එතකොට A 50යි නම් 50 30ට වැඩි තර්කය සත්‍යයි. එහෙනම් max නම් වලට ආදේශ කරනවා A ගියගේ කියන්නේ 50යි. ඒක print වෙනවා. මේ දින එක print කරනවා. මේ print භාවිතය මීට කලින් අපි කතා කරලා තියෙන මොළදීම max නම් max value is කියන message එක ඉස්සරහා මේ command දාලා මේ දින්නේ variable එක එතකොට max value is කියලා කියන message එක ඉස්සරහා print කරන්න කියනවා මේ විචල්ලයේ අගය. මොකද නේ කියන්නේ? right බොහොම හොඳයි. අපි යමු ඉස්සරහට. result එක ලියා ගන්න එනම් මෙන්න මේ විදිහට අපි අගයන් ටිකක් දාලා මේ උදේ ලියා ගන්න නේ. මේකට දාලා මෙහෙම. නේ මේ තියෙන එක message එකක් result එක ලියා ගමුක් මෙහෙම. value A is කියන එක ඉස්සරහ අපි දෙනවා 40. ඊගාවට screen එකේ පෙන්නනවා value B is. මේකේ මම දෙනවා 30. එහෙමනම් A'යි B'යි යන්නේ 40යි 30යි. එහෙනම් විශාලාගේ වෙන්නේ 40. එහෙනම් screen එකේ මේ message එක පෙන්නනවා max value is kill. If else if else කියන ප්‍රකාශන. කියන්නේ මේක තව පොඩ්ඩක් ඉස්සරහට ගෙනින්න කොහොමද? If else එක
මෙතන else කියලා නෙමෙයි තියෙන්නේ elif. ඒකට අපි කියනවා else if. ඊට පස්සේ මෙතන else statements. හරි මොකද්ද මේකෙන් අදහස් කරන්නේ? දැන් ඉස්සෙල්ලාම අපි කතා කරා if එක විතරක් භාවිතයේ දෙවෙනි අවස්ථාව කතා කරා if එකත් else එකේ භාවිතයේ තුන්වෙනි අවස්ථාව if එකේ කතා කරනවා if else භාවිතයේ. ඔරර් කියන මොකද්ද මේකෙන් අදහස් කරන්නේ? ආ if else if එකේ අදහස මොකද්ද? ආ තෝරා ගැනීමේ ප්‍රකාශනයක් විදිහට if එක භාවිත කරනකොට අපිට තර්ක කිහිපයක් විමසන්න ඕන යම් පුතේ. දැන් අපි පළවෙනි අවස්ථාව දෙකේදීම කතා කරේ තර්ක එකයි නේ. තර්ක කිහිපයක් විමසන්න ඕන නම් අපි අනිවාර්යෙන් ගන්න ඕනේ මේ කියන ආකෘතියට. කියන්නේ නම් එහෙම if else එකේ යටතේ හිස්තැනක් තියෙනවා යටතේ රූල් 6ක හිස්තැනක් තියෙනවා කියන්නේ එකේ තෝරා ගැනීමේ ප්‍රකාශනයක් ලෙස if simple akuren liyanne if තෝරා ගැනීමේ ප්‍රකාශනයක් ලෙස simple akuren liyanne if ප්‍රකාශනයේ සමග තෝරා ගැනීමේ ප්‍රකාශනයක් ලෙස if ප්‍රකාශනයේ සමග if ප්‍රකාශනයේ සමග තර්ක කිහිපයක් if ප්‍රකාශනයේ සමග තර්ක කිහිපයක් විමසා බැලිය යුතු අවස්ථාවලදී තර්ක කිහිපයක් විමසා බැලිය යුතු අවස්ථාවලදී තර්ක කිහිපයක් විමසා බැලිය යුතු අවස්ථාවලදී කමා ඒ සඳහා භාවිතා කළ හැකි ආකෘතියක් ලෙස විමසා බැලිය යුතු අවස්ථාවලදී කමා ඒ සඳහා භාවිතා කළ හැකි ආකෘතියක් ලෙස ඒ සඳහා භාවිතා කළ හැකි ආකෘතියක් ලෙස කියලා කමාවක් දාලා අලුත් පේජ එකේ ලියා ගන්න ආකෘතියක් ලෙස කමා if dot ටිකක් elif else if කියන දාපුතේ මේ elif කියලා අපි ලියන්නේ ඈ ඒ කියන්නේ python වල else if කියලා ලියන්න බෑ අපිට algorithms ලියනකොට ව්‍යාජකේත ලියනකොට else if කියලා ලියන්න පුළුවන් තමයි නමුත් python වල ලියන්න ඕනේ අපි ඒක කෙටි කරලා elif කියලා if ඉරිකැල ටිකක් elif ඉරිකැල ටිකක් else ආකෘතිය යොදා ගනි ආකෘතිය යොදා ගනි හරි එතකොට මේක පාවිච්චි ගන්න මොන වගේ අවස්ථාවද තර්ක කිහිපයක් විමසා බැලිය යුතු අවස්ථාවලදී ඉතින් මේ සින්ටැක්ස් එක වෙන්නේ ඩිව් එකේ තියෙනවා මොකද්ද මේ එක්ස්ප්‍රෙෂන් වෙනුවට එනවා මොකද්ද ඔය ඉඳන් එක්ස්ප්‍රෙෂන් 1 එක්ස්ප්‍රෙෂන් 2 එක්ස්ප්‍රෙෂන් 3 එහෙම යන්න පුළුවන් හරි එහෙම නැත්නම් එන්න ඕනේ මොකද්ද ඔව් එහෙම නැත්නම් එන්න ඕනේ දෙ කන්ඩිෂන් 1 කන්ඩිෂන් 2 ඒ විදිහට තමයි එන්න ඕනේ හරි ඒ කියන්නේ පළවෙනි තර්කයේ දෙවෙනි තර්කයේ ඒක තමයි එන්න ඕනේ ඒක ඩියුට් එකේ තියෙනවා ඉතින් syntax of the if else elif else statement කියලා දිනවා if condition 1 ඒ කියන්නේ if කියලා පළවෙනි තර්කයේ දෙන්න ඕනේ ඊට පස්සේ කියනවා වෙන්න ඕනේ දෙ elif කියලා දෙවෙනි තර්කයේ දෙනවා condition 2 ඒක සත්‍ය නම් වෙන්න ඕනේ දෙ ඊට පස්සේ ආයි elif කියලා තුන්වෙනි තර්කයේ දෙනවා ඒක සත්‍ය නම් වෙන්න ඕනේ දෙ කොහොම කිහිපයක් දීලා අවසාන අපි කියන්න පුළුවන් else කියලා එහෙම නැත්නම් වෙන්න ඕනේ දෙ හරි right අමාරු දෙයක් නෙවෙයි ඒක එන්න ටියුට් එකේ 10 වෙනි පිටුවට ඒක දිනවා ප්‍රෝග්‍රෑම් 50 50 වෙනි ප්‍රෝග්‍රෑම් එක right මොකද්ද 50 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ අපිට කියන්නේ ටියුට් එකේ 50 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ කියනවා
හරි මම මේක අරන් පෙන්නන්නම් ස්ක්‍රීන් එක ෂෙයා කරලා එතකොට ටීචර් නැති කෙනාට බලා ගන්න පුළුවන් බලා ගන්න Potato screen ke peranan itu. Hari, habis tadi kamu, beranda me, parasnya ini program ini kemana screen ini ke share kerana, udah kartu itu peranan itu. Ko, tegal gian? Peranan itu. Peranan. Hari. බලන්න මේකේ තියෙනවා m සමානයි කියලා ඉන්පුට් එකක් මෙන්න මේක විශේෂත්වයක් තියෙනවා දැන් කලින් ප්‍රෝග්‍රෑම් එකෙත් උදේ අපි ඉන්පුට් එකක් පාවිච්චි කරානේ නේ ඒ ඉන්පුට් එකේ මගුරන් කිව්වා මොකද වෙන්නේ පරිශීලකයාට දත්තයක් ආදානය කිරීමේ අවස්ථාව ලබා දෙනවා හරිද මේකේ තියෙනවා m සමානයි int input input marks කියලා මේකේ තේරුම මෙන්න මේකයි දැන් සාමාන්‍යයෙන් ඉන්පුට් කියන ශ්‍රිතයෙන් දත්ත ආදානය කරගන්න උදේ තන්තුමය ආකාරයෙන් නැත්නම් string ආකාරයෙන් හරිද එතන string ආකාරයෙන් ආදානය කරගන්න දත්තය int කියන ශ්‍රිතයෙන් කරන්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගයක් බවට පත් කරන එක දැන් ඒක එච්චර ගන්න යයි එතකොට දැන් අපි අතුලත් කරොත් එහෙම 60 කියන අගය input එක නිසා ආදානය කරන්න දෙනවා නමුත් ඒක ගන්නෙ තන්තුමය ආකාරයෙන් 60 කියලා නෙමෙයි නිකන් අකුරු දෙකක් විදියට एक है हैटर बावड़ पात कराने आईएनटी के न स्वेते तो कभी धीरे धीरे कताकरों इधर पास मुकाद करने एक आदेश बना एंटर इधर पास से बारना इफ एम ग्रेटर देन ओ इक्वल 75 एम वाला आगे हैटर पाहो इटोड़ा वैडी नाम प्रिंट कराने की नाम ग्रेड ए एल सिफ नतंग ईएल आईए ये मन नतंग चेक कराने की ना एम वाला आगे विशाल है वो समान है එහෙමත් නැත්නම් චෙක් කරන්න කියනවා ELIF M වලගේ 55 ඊට වඩා වැඩිද එහෙමනම් print කරන්න කියනවා grade C කියලා එහෙමත් නැත්නම් චෙක් කරන්න කියලා කියනවා M වලගේ විශාලය හෝ සමානයි 45ද එහෙමනම් print කරන්න කියනවා S කියලා එහෙමත් නැත්නම් print කරන්න කියනවා W කියලා එතකොට W කියලා print වුණ පුතේ ඒකේ තේරුම මොකද්ද ඇතුළත් කරපු අගය නැත්නම් ලකුණු 45ට වඩා අඩුයි කියන්නේ right දැන් මම program එක run කරලා පෙන්නන්නම් Run kram abis itu pena pratipale. Dalam itu pratipale pena ini itu berapa? Outputnya pena ini itu? Nee. Baik. එතකොට උත්තරේ නෝ ග්‍රේඩ් C හරින 58 කියලා කියන්නේ 55 හෝ ඊට වඩා විශාල අගයක් එහෙනම් අපි කියනවා print කරන්න ලෝ ග්‍රේඩ් C right එහෙනම් 5 වෙනි ප්‍රෝග්‍රෑම් එකට අදාළ පුතේ 10 වෙනි පිටුවේ උදම ලියා ගන්න මෙන්න මේ output එක මේක ලියලා ඒකෙත් මම ඉඩ දීලා තියෙන තනි පේළියයි උඩ තනි පේළියේ ග්‍රේඩ් C කියලා දාගන්න උඩ දාගන්න input marks කින් ඉස්සරහා 58යි කියන්නේ ඒ කියන්නේ මේකම ලියා ගන්න හරි input marks ඉස්සරහා 58 ඒ අනුව result එක date c. ඔය තියෙන්නේ if එකත් එක්ක elif බලන්න. ඒ කියන්නේ
තර්ක කිහිපයක් විමසිය යුතු අවස්ථාවලදී අපි පාවිච්චි කරන විධාන ආකෘතිය. ප්‍රතිඵල ලියා ගන්න. Right. ඊට පස්සේ අපි යමු අවසානයකට මම මේක ක්ලෝස් කරන්නම් හරි අවසානික තමයි මොකද්ද nested if ප්‍රකාශන ඒ කියන්නේ if එකේ පුතේ අවසාන අවස්ථාව නැත්නම් හතරවෙනි ආකාරය right අපි ලියලා මේක ඉතින් nested if එකේ ලියන්න මෙන්න මෙහෙම if ප්‍රකාශනයක් තුල නැත්නම් if ප්‍රකාශනයක දෙන ලද තර්කයන්ගේ නැත්නම් තර්කවල ඉ ප්‍රකාශනයක් තුල දෙන ලද තර්කයේ නැත්නම් තර්කවල සත්‍ය අසත්‍යතාව මත තවත් if ප්‍රකාශන සත්‍ය අසත්‍යතාව මත තවත් if ප්‍රකාශන තවත් if ප්‍රකාශන භාවිතා කළ යුතු නම් තවත් if ප්‍රකාශන භාවිතා කළ යුතු නම් ඒ සඳහා මෙම භාවිතා කළ යුතු නම් ඒ සඳහා මෙම if ආකෘතිය භාවිතා කරයි ඒ සඳහා මෙම if ආකෘතිය භාවිතා කරයි ඒ සඳහා මෙම if ආකෘතිය භාවිතා කරයි right. එතකොට මේකෙන් කියන්නේ මෙහෙම දෙයක්. මේක අර කලින් පාවිච්චි කරපු if එකත් එක්ක else if භාවිතයේදී කතා කරපු දෙයත් එක්ක පටලව ගන්න එපා. මේකට අපි කියන්නේ nested if. තේරුම් භාෂාවෙන් කිව්වොත් nested if කියලා කියන්නේ තේ if එකක් ඇතුලේ if එකක් භාවිතා කිරීම. ඒක තමයි nested කියලා කියන්නේ. හරි. ඒක කලින් අපි කතා කරේ ඒක නෙමෙයි. if එකට දාලා තර්කයක් දෙනවා. ඒ තර්කය අසත්‍ය නම් තව තර්කයක් විමසනවා. ඒකත් අසත්‍ය නම් තවත් තර්කයකට යනවා. එහෙම එහෙම ඉස්සරහට යනවා. එතකොට මේ තර්ක සියල්ලම පදනම් වෙන්නේ එක தත්තයක්. දැන් අපි 50 වෙනි ප්‍රෝග්‍රෑම් එක ගත්තොත් එහෙම if එකත් එක්ක වගේම else if එක තර්ක දීලා තිනවා හතරක්. ඒ තර්ක හතරටම පුතේ පදනම් වෙන්නේ මොකද්ද? m කියන විචල්යයේ තියෙන අගය. ඒ කියන්නේ marks. හරි. නමුත් මෙතන කතා කරන්නේ ඒක නෙමෙයි. මෙතන කතා කරන්නේ if එකට අදාළව තවත් if ක්‍රියාවට නගන්න ඕන වෙනවා. කියන්නේ தත්ත වෙනස් වෙන්න පුළුවන්. එහෙමනම් ඒකට අපි කියනවා nested if ආකෘතිය කියලා. හරි. ඒක භාවිත කරන විදිය නෝට් එකේ දීලා තියෙනවා බලන්න 51 වෙනි ප්‍රෝග්‍රෑම් එක මොකක්ද ඒකේ වෙන්නේ කියන්නේ මම ආපහු ඒක ස්ක්‍රීන් එකේ ෂෙයා කරලා පෙන්නන්නම් පොඩ්ඩක් කල්පනා කරලා බලලා මට 51 වෙනි ප්‍රෝග්‍රෑම් එකට අදාළ මේ රිසල්ට් එක කියන්න संख्या ඔව් ඒ තර්කයේ සත්‍ය නම් වෙන්න දෙයක් print එකේ කියන අතරේ ඒක ඇතුලේ තව if එකක් අරන් තිනවා. ඔබට පේනවා දැන් මේ if එකයි තියෙන එක මට්ටමේ නෙමෙයි. නේද?
මේ යට තියෙන if එක තියෙන්නේ ටිකක් indent කරලා. එහෙනම් අනිවාර්යයි මේ if එක යටත ක්‍රියාත්මක වෙන්න තමයි මේ කරන්නේ. ඒකට තමයි මේ else එක අදාළ. හැබැයි මේ else එක අදාළ මේ උඩම if එකට. ඒ මට්ටමේ තමයි මේක තියෙන්නේ. හරි. Right. දැන් අපි මේ ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක කරපුවාම ඇතුළත් කරන අගය අපි හිතමුකෝ තේ 15 කියලා. Extra අපි 15 කියන අගය ඇතුළත් කරොත් මොකද result? අන්න චෙක් කරනවා මේ. එතන x කී අගේ 15යි නම් 15 10ට වැඩිද? ඔව්. තර්කයේ සත්‍යයි. එහෙනම් print කරනවා number about 10. ඒ කියන්නේ සංඛ්‍යාව 10ට වැඩි කියන එක print කරනවා. ඊට පස්සේ මෙතන විමසනවා මොකද්ද? If x විශාලද 20ද? ඒ කියන්නේ 15 20ටත් වැඩිද කියලා බලනවා. නැහෙනි. නැත්නම් මේ print එක ක්‍රියාත්මක කරන්න නැතුව මේ print එක ක්‍රියාත්මක කළා කියනවා but not about 20. ඒ කියන්නේ මොකද්ද? 15 කියන්නේ 10ට වැඩි නමුත් ඒක 20ට අඩුයි කියලා print වෙයි. හරි බලගමු. ඔන්න මම අපව උලන්ට screen එක share කරලා පෙන්නන්නම්. ඒ output එක මම program එක run කරා ඈ. ඔන්න බලගන්න. run කරාම පුතේ අපිට එනවා enter number කියලා. දැන් මෙතන මම enter කරනවා 15. screen එක පේනව නේද උලන්ට? හරි දැන් එකේ රිසල්ට් එක ලියන්න. පේලි 4ක් එකේ මම වෙන් කරලා තිබ්බට මේකේ අතන පේලි 3යි එන්නේ රිසල්ට් එකට. මේක ලියන්න. 10 වෙනි පිටුවේ අවසානයේ උත්තරේ ලියගන්නත් ගන්න. ලියාගෙන අපි යමු ඊගා මාතෘකාවට පුනර්කරණයනේ. අපිට ලියගන්න. පුනර්කරණ ප්‍රකාශන ලූපින් නැත්නම් රිපීටිෂන් මෙතඩ්ස් ක්‍රම. එතකොට දැන් අපි ගාවට එන්නේ අවසාන ආන්න view එක. දැන් අපි අනුක්‍රමික ආකාරය කියන එක කතා කරා. ඒකෙදි විශේෂ විධාන භාවිතයක් නැහැ. තෝරා ගැනීම කතා කරා. විශේෂ විධාන භාවිතයක් තියෙනවා. ඒක තමයි if එක. ඒකේ භාවිත ආකෘති හතරක් තියෙනවා. ඊගාට අපි එන්නේ පුනර්කරණය නැත්තම් නැවත නැවත ක්‍රියාත්මක වීම. ඒක තමයි අපි looping නැත්තම් repetition නෙමෙයි නැත්තම් iteration කියලා කියන්නේ. ලියන්න මෙහෙම. ක්‍රමලේඛයේ ඇති ප්‍රකාශන 1% පිටුවේ උඩම තියෙනවා. ඒ ලියන්න ක්‍රමලේඛයේ ඇති ප්‍රකාශන ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන එකක් හෝ කීපයක් 11 වෙනි පිටුවේ මුල ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන එකක් හෝ කීපයක් අවශ්‍ය වාර ගණනක් ක්‍රමලේඛයක ඇති ප්‍රකාශන එකක් හෝ කීපයක් අවශ්‍ය වාර ගණනක් අවශ්‍ය වාර ගණනක් නැවත නැවත ක්‍රියාත්මක කරවීම අවශ්‍ය වාර ගණනක්
නැවත නැවත ක්‍රියාත්මක කරවීම නැවත නැවත ක්‍රියාත්මක කරවීම පුනර්කරණය නම් වේ නැවත නැවත ක්‍රියාත්මක කරවීම පුනර්කරණය නම් වේ නැවත නැවත ක්‍රියාත්මක කරවීම පුනර්කරණය නම් වේ අල්පේරික මේ සඳහා Python තුල අර කොටුව ලියන්න එපා කොටුවට උඩ තියෙන රූල් තුනේ අවසන් රූල් ලියන්න මේ සඳහා Python තුල විධාන දෙකක් භාවිතා වේ මේ සඳහා Python තුල විධාන දෙකක් භාවිතා වේ මේ සඳහා Python තුල විධාන දෙකක් භාවිතා වේ right දැන් කොටුව ඇතුළට එන්න කොටුව ඇතුළේ මම රූල් දෙකක් දාලා තියෙනවා ඒක ලියන්න පුනර්කරණ ප්‍රකාශන ලෙස කොටුව ඇතුළේ ලියන්න පුනර්කරණ ප්‍රකාශන ලෙස පුනර්කරණ ප්‍රකාශන ලෙස Python තුල Python තුල පුනර්කරණ ප්‍රකාශන ලෙස Python තුල දෙන්න simple ලකුරෙන් while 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 සහ simple ලකුරෙන් for while සහ for ප්‍රකාශන භාවිත කරයි පුනර්කරණ ප්‍රකාශන ලෙස Python තුල while සහ for ප්‍රකාශන භාවිත කරයි හරි එතකොට මුදේ Python වල පුනර්කරණ ප්‍රකාශන විදිහට පාවිච්චි කරන ප්‍රකාශන දෙකක් තියෙනවා එකක් while අනිත් එක for right ඒ අරදී පළවෙනි එක තියෙනවා එක while ප්‍රකාශනය හරි පළවෙනි පුනර්කරණ ප්‍රකාශනය තමයි while ලියන්න මුලින්ම රූල් දෙකක් තියෙනවා ලියන්න while යano simple අකුරෙන් ලියන්න while යano while යano python තුල භාවිත while යano python තුල භාවිත ඉතා නම්‍යශීලී වයිල් යනු පයිතන් තුල භාවිත ඉතා නම්‍යශීලී ඉතා නම්‍යශීලී පුනර්කරණ ප්‍රකාශනයකි වයිල් යනු පයිතන් තුල භාවිත ඉතා නම්‍යශීලී පුනර්කරණ ප්‍රකාශනයකි right එක නම්‍යශීලී කියලා කියන පුතේ අපිට අවශ්‍ය විදිහට මේක පාවිච්චි කරන්න control කරන්න පුළුවන් ඈ ඒක වන තේරෙයි ප්‍රායෝගික භාවිතයේදී ලියන්න ඊගාවට ආපහු රූල් හතරක හිස්තැනක් වෙන් කරලා තියෙනවා රූල් හතරක හිස්තැනක් වෙන් කරලා තියෙන සංකේතයක් දාලා ඒක ලියන්න while ප්‍රකාශනයේ while ld while simple while ප්‍රකාශනයේ while ප්‍රකාශනයේ ස්වභාවය වන්නේ while ප්‍රකාශනයේ ස්වභාවය වන්නේ while ප්‍රකාශනයේ ස්වභාවය වන්නේ දෙන ලද තර්කයේ දෙන ලද තර්කයේ හරස් ඉලක් පදේ
වයිල් ප්‍රකාශනයේ ස්වභාවය වන්නේ දෙන ලද තර්කයේ නැත්තම් පදේ සත්‍යතාව මත දෙන ලද තර්කයේ නැත්තම් පදේ සත්‍යතාව මත සත්‍යතාව මත පුනර්කරණ ක්‍රියාවලිය සත්‍යතාව මත පුනර්කරණ ක්‍රියාවලිය සිදු කිරීමයි සත්‍යතාව මත පුනර්කරණ ක්‍රියාවලිය සිදු කිරීමයි අලුත් පෙළක ලියන්න එනම් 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 තර්කය සත්‍ය තත්වයේ පවතින තාක් එනම් තර්කය සත්‍ය තත්වයේ පවතින තාක් එනම් තර්කය සත්‍ය තත්වයේ පවතින තාක් පුනර්කරණය අකණ්ඩව සිදුවේ. එනම් තර්කයේ සත්‍ය තත්ත්වයේ පවතින තාක් පුනර්කරණය අකණ්ඩව සිදුවේ. එනම් තර්කයේ සත්‍ය තත්ත්වයේ පවතින තාක් පුනර්කරණය අකණ්ඩව සිදුවේ. ප්‍රශ්න පෙකරම ලියන්න තර්කය අසත්‍ය වූ විගස තර්කය අසත්‍ය වූ විගස පුනර්කරණය නවති තර්කයේ අසත්‍ය වූ විගස පුනර්කරණය නවති තර්කයේ අසත්‍ය වූ විගස පුනර්කරණය නවති රයිට් එහෙනම් පුතේ වයිල් එකේ தත්ත්වය ඔන්නෝකයි වයිල් කියලා කියන්නේ අන්තිම නම්‍යශීලී පුනර්කරණ ප්‍රකාශනය රයිට් ඒකත් එක්ක අපි තර්කයක් හෝ පදයක් ලබා දෙන්න ඕනි ඒ ලබා දෙන තර්කයේ හෝ පදයේ සත්‍යතාව මත පුනර්කරණය අකණ්ඩව සිදු වෙනවා තර්කයේ හෝ පදයේ අසත්‍ය නම් පුනර්කරණය නවතිනවා එච්චරයි කතාව හරි හැබැයි කවදාවත් තර්කයේ අසත්‍ය නොවුනොත් කියන්නේ දිගටම සත්‍ය තත්ත්වයේ පැවතුනොත් පුනර්කරණය අපරිමිතයි ඒ කියන්නේ ඉන්ෆයිනයිට් ලූප් එකක් දිගටම යනවා හරි ඊගොල්ල සින්ටැක්ස් එක තියෙනවා ඒකත් ඉතාම සරලයි රිෆ් එක වගේමයි කොහොමද ෆයිල් එකේ සින්ටැක්ස් එක ෆයිල් එකේ සින්ටැක්ස් එක තියෙන පුතේ වයිල් කියලා මෙතන දෙනවා එක්ස්ප්‍රෙෂන්. මේ එක්ස්ප්‍රෙෂන් කියලා කියන්නේ අර කලින් අපි if එකේ කතා කරා වගේම පදේ. ඒ පදේ විදිහට ඕනනම් true කියන එක දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට තර්කයක් දෙන්නත් පුළුවන්. හරි තර්කය නැත්නම් පදේ කියන්නේ ඕකයි. ඊට පස්සේ ඒක සත්‍ය නම් පුනර්කරණයේ හේතු දෙය තමයි මේ statements කියලා කියන්නේ. ගුණාකරණය වෙන්නේ තනි ප්‍රකාශනයක් වෙන්නත් පුළුවන් ප්‍රකාශන ගණනාවක් කීපයක් වෙන්නත් පුළුවන් රයිට් ඔක තමයි කතන්දරේ අර වගේම දැන් ලියමු එක්ස්ප්‍රෙෂන් කියන එක ලියන්න තර්කය හෝ මේ දකුණු පැත්තේ තියෙනවනේ මේ එක්ස්ප්‍රෙෂන් කියන්නේ මොකද්ද කියලා විස්තර කරන්න ලියන්න එකේ තර්කය හෝ පදය වේ තර්කය හෝ පදේ වේ තර්කය හෝ පදේ වේ රයිට් ඊට පස්සේ ස්ටේට්මන්ට්ස් කෙනෙක් ලියන්න පුනර්කරණය විය යුතු පුනර්කරණය විය යුතු ප්‍රකාශන හරස්සලක් විධාන වේ. පුනර්කරණය විය යුතු ප්‍රකාශන හරස්සලක් විධාන වේ. පුනර්කරණය විය යුතු ප්‍රකාශන හරස්සලක් විධාන වේ. Right.
බලන්න එහෙනම් අපි මො 52 වෙනි ප්‍රෝග්‍රෑම් එකට මම ප්‍රෝග්‍රෑම් එක අරගෙන ස්ක්‍රීන් විශ්වාස කරන්නම් Panas dewi ini program maker while kita dalam hari skrin ini pernah lakukan bahan yang ketiga memai x sama ane bintu y while x kudai paha Nih, x sama ane bintu y while x kudai paha. Ini pasti nih x plus c equal one. Itu mang komentar itu dalam tina program ini nang komentar aknya. Ugan tau ini nanti agan nih. Oh, apa dana x plus equal one kini ke teru matamai. Nih operator kapi kata kara operator seperti x sama ane x dana kaki ena ada hasil. Igaud print x. Hari, itu mungkin kian nunggu. Aram beda itu x lagi bintu y lu. අපිට while එකේ කියනවා x ලාගේ කුඩයි පහනම් කරන්න කියලා. එතකොට ඒක තමයි while කියන පුනරාකරණ ප්‍රකාශනයේ තර්කය. ඒ මත කරන්න ඕන දේ කියනවා මොකද්ද? X සමානයි x + 1. එතකොට x දෙකක් එකතු කරන්න කියලා කියනවා. එතකොට x වල අර්ථය එකක් වෙනවා. print x කිව්වම ඒක print කරනවා. ඊගාට ආයේ උඩට යනවා පුනරාකරණය. හරි? දැන් මම ඔකව නම් බෝඩ් එකේ ලියලා පෙන්නන්නම්. මේ පේනවද නැහැ? හරි මෙහෙම නේද මේක දිනවා x සමානයි බිඳුවයි while x කුඩයි පහ ඊට පස්සේ x plus equal 1 print x ඔකනේ උදේ තියෙන්නේ හරි එතකොට මේකේ ආරම්භයේදී x වලගේ බිඳුවයි x සමානයි බිඳුවයි මේක පේනවද Am bodi kelihatan kok kan pernah? Hah? Mengclose kira? Hari itu kota x lagi bintu y while x kurai paha x samaan y x dana ek print x itu kota x lagi bintu y nama patangan ini patangan apa? Meten tahu apa? Muti balagan apa? Kita while ke balagan ini dia. While එකට අදාළ තර්කයේ චෙක් කරනවා නෝන තර්කයේ තර්කය මොකද්ද x වලගේ පහට අරුද කියලා බලනවා දැන් x වලගේ බිඳුවයි බිඳුව කියන්නේ පහට අඩුවෙන තර්කයේ සත්‍ය නම් පුතේ while එක ඇතුළට එනවා මම ඊතරය ගෙව්වේ එකට ආපහු හැටිය x + c = 1 කියන ප්‍රකාශනයේ ක්‍රියාත්මක වෙනවා ඒ කියන්නේ x වලට එකතු කරන්න කියනවා එකක් මේකේ තේරුම තමයි මොකද්ද x සමානයි x + 1 කියන්නේ මම ගන්න උගන්ලා දිනවා මේ වෙන ප්‍රකාශනයේක මුලින්ම ක්‍රියාත්මක වෙන්නේ කොයි පැත්තද දකුණු පැත්ත. හරි x වලගේ දැන් බිඳුවයි බිඳුවට එකක් එකතු කරපුවාම මෙන්න මේක මත එකක් වෙනවා x වලගේ. සරලයි. x වලගේ බිඳුවයි බිඳුවට එකක් කරපුවාම එකයි. ඔන්න එක තමයි ආදේශ වෙන්නේ x-ට. එතකොට x වලගේ එකක් වෙනවා. වෙලා පල්ලෙහාට ආවම print x කියලා කියන්නේ එක කියන එක print කරනවා. ඊට පස්සේ පුතේ පුනරාකරණයන්නේ මේක ආපහු මෙතෙන්ට යනවා. ඔන්න පුනරාකරණය වෙන ආකාරය. ගිහිල්ලා අපි අර ඇල්ගොරිතම්ස් වල කතා කරපු දේ ඊතල ගහ කතා කරපු දේ අද ප්‍රායෝගිකව අපිට බලන්න පුළුවන් ඈ දැන් ඔන්න ආයෙ චෙක් කරනවා තර්කය දැන් x වලගේ 1යි 1 කියන්නේ 5ට අඩුයි තර්කය සත්‍යයි එහෙනම් පල්ලෙහාට ආවම ආයෙ මේ ප්‍රකාශනයේ ක්‍රියාත්මක වෙච්චාම x වලගේ 2ක් වෙනවා වෙලා print x කිව්වම 2 කියන එකක් print කරනවා ඊට පස්සේ ආයෙ උඩට යනවා ගිහින් තර්කය චෙක් කරනවා x වලගේ 2යි 2 5ට අඩුයි තර්කය සත්‍යයි ආයෙ පල්ලෙහාට ඒ කියන්නේ loop එක ඇතුළට එනවා ආවම මේ ප්‍රකාශනයෙන් දකින්නවා දැක්කම මොකද වෙන්නේ x වලගේ 3ක් වෙනවා. ඒ ඊට පස්සේ print x නිසා මේක පෙන්නනවා. ඊට පස්සේ ආපහු උඩට යනවා. ගියාම x වලගේ දැන් 3යි. 3 කියන්නේ 5ට අඩු වගේ තර්කය සත්‍යයි. ආයි loop එක ඇතුළට ආපහම මේ ප්‍රකාශනයක් ක්‍රියාත්මක වෙච්චාම මෙතන x වලගේ 4ක් වෙනවා. ඊගොල්ලෝ දැන් print x හින්දා මේ 4ක් print කරනවා. ආයි උඩට යනවා. ගිහිල්ලා තර්කයේ චෙක් කරනවා x වලගේ 4යි 4 5ට අඩුද ඔව් තර්කයේ සත්‍යයි තවදුරටත් එහෙනම් පල්ලෙහාට ආවා මේ ප්‍රකාශනයේ ක්‍රියාත්මක කරපුවම x වලගේ 5ක් වෙනවා print x නිසා මේ 5ක් print කරනවා ඊට පස්සේ නැවත උඩට ගියාම උදේ x වලගේ දැන් 5යි 5 5ට අඩුද නෑ තර්කය අසත්‍යයි ඔන්න බලාගන්න හරි තර්කය මොකද්ද වෙන්නේ
අසත්‍යයි තර්කයේ අසත්‍ය විච්ඡ හැටිය රූපයක ඇතුළට යන්න බෑ එළියට එන්න හරි එනවා ඉතින් මෙතන මේ ඇතුළට යන්නේ මේ තර්කයේ ට්‍රූ නම් පල්ලෙහාට එන්නේ මේ තර්කයේ අසත්‍ය නම් මේ කියන්නේ ෆෝල්ස් නම් ප්‍රෝග්‍රෑම් එකේ අවශ්‍ය නම් ඕවා දාගන්න ස්ක්‍රිප්ට් එකේ අවර පස්සේ පුතේ කිසිම දෙයක් කරන්න නෑ ප්‍රෝග්‍රෑම් එක දෙනින් ඉවරයි කියන්නේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙලා ඉවරයි එතකොට අවුට්පුට් එක මොකක්ද 1 සිට 5 දක්වා සංඛ්‍යා ටික පෙන්වනවා මොකද අවුට්පුට් එක නේ ප්‍රෝග්‍රෑම් එකට අදාළව මේ බෝඩ් එකේ තියෙන මේ ඊතල අවශ්‍ය නම් දාගන්න මෙතනින් මේ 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 යටට ඊතල මම දාලා තින් මෙතනින් පල්ලෙහාට එන්නේ තර්කයේ සත්‍ය නම් මෙතනින් උඩට යෑම පුතේ ඔටෝමැටිකලි කොහොමත් වෙනවා ගිය හැම වෙලෙම තර්කයේ චෙක් කරනවා චෙක් කළා තර්කයේ සත්‍ය නම් පහළට එනවා ඊගාට මේ ඇතුළේ තියෙන ටික රිපීට් කරනවා තර්කයේ අසත්‍ය විච්ඡ හැටිය පල්ලෙහාට එනවා තර්කයේ අසත්‍ය විච්ඡ හැටිය කියලා කියන්නේ තමයි මෙතන ෆෝල්ස් වචනේ පාවිච්චි කරන්නේ හරි ඔක ලියා ගන්න ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රංක බලන්න කොලියා ගන්න කියන ප්‍රෝග්‍රෑම් එක මම ටිප් එක දීලා තිනවා ඒකේ ඔය ඊතල ටික දාලා අවශ්‍ය දේවල් තියෙනවා නම් මාක් කරගන්න එතකොට වයිල් එක වැඩ කරන ආකාරය පිළිබඳව උගලන්ට අදහසක් ගන්න පුළුවන් වෙයි ඉතින් පොඩ්ඩයි කතා කරන්න තියෙන අපේ මට්ටමට එන්න right මම ප්‍රෝග්‍රෑම් එක රන් කරලා පෙන්නන්නම් බලන්න අපි ප්‍රෝග්‍රෑම් එක තියෙන ස්ක්‍රීන් එක ඉස්සලා ෂෙයා කරමු අන්න ප්‍රෝග්‍රෑම් එක දැන් මේක මම රන් කරනවා රන් කරපුවාම රිසල්ට් එකක් එනවා දැන් මම මේක ෂෙයා කරලා ඔබට පෙන්නන්නම් මොන රිසල්ට් එක තියෙන ස්ක්‍රීන් දී 1 2 3 4 5 කියලා ස්ක්‍රීන් එකේ මැසේජ් එක එනවා එනම් මුතේ 52 වෙනි ප්‍රෝග්‍රෑම් එකට අදාළව රිසල්ට් කියන කොටුවේ මේක ලියා ගන්න. 1 2 3 4 5. මොන මේ ප්‍රෝග්‍රෑම් එකේ භාවිතය. හරි. ඊට පස්සේ බලන්න 11 වෙනි පිටුවේ අවසානයේ දීලා තියෙනවා while ප්‍රකාශනයේක දී ඇති තර්කය කිසි විටක අසත්‍ය නොවේ නම් පුනර්කරණය අපරිමිත වේ. වයිල් සමග දෙන තර්කයේ පුතේ කිසිම දවසක සෝරි කිසිම වෙලාවක අසත්‍ය වෙන්නේ නැත්නම් දැන් ඔයාලට පේනවා මෙතන මේක අසත්‍ය විදිහින්දනේ මෙහෙම මේ පැත්තෙන් ආවේ අසත්‍ය වෙන්නේ නැත්නම් පුතේ පුනර්කරණය අපරිමිතයි මම චෙක් කරලා පෙන්නන්නම් ඒ වගේම තියෙනවා අපරිමිත පුනර්කරණයක පුනර්කරණ ක්‍රියාවලිය නැවැත්වීම සඳහා control plus c භාවිත කළ හැකියි control එකට c ගහන්න පුළුවන් break කියන විදිහට ඒ වගේම කියනවා වයිල් ප්‍රකාශනයේද තනි පෙළියේ ප්‍රකාශනයක සල් ලිවීමේ හැකියාව ඇතර if එක වගේ ලියන්න පුළුවන්. ඔන්න මම ආපහු මේක ක්ලෝස් කරලා ඔබන් පෙන්නන්නම් ආයි අර ප්‍රෝග්‍රෑම් එක ෂෙයා කරලා ඔන්න මම මේ ප්‍රෝග්‍රෑම් එක එඩිට් කරනවා ඈ බලන්න. right then මම පුතේ මෙතන ගන්නවා x = 0යි මෙන්න මෙතන මම තර්කය වෙනස් කරනවා මෙන්න මෙහෙම. x විශාලයි හෝ සමානයි 0 කියලා මට අදහස් දෙන්න ඔයගලන්ගේ මම මේ ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරා කොහොමද x = 0යි ඒ තියෙන ප්‍රකාශන එහෙම තියෙන්දරලා තර්කය වෙනස් කරා x කියන විචල්ලේ අගය විශාලයි හෝ සමානයි 0යි කියලා දැන් මට කියන්න මේ පළවෙනි අවස්ථාවේදී තර්කයේ සත්‍යද අසත්‍යද ඉක්මනට කියන්න තර්කයේ සත්‍යද අසත්‍යද x වලගේ බිඳුව නම් බිඳුව බිඳුවට විශාල නෑ නමුත් සමානයි නිතේ තර්කයේ සත්‍යයි සත්‍ය නම් ඇතුළට යනවනේ ගියාම x සමානයි x + 1 නැත්තම් x + equal 1 නිසා x වලගේ එකක් වෙනවා ඊගාට print x නිසා එක print කරනවා දැන් ආයුරට ආපුවාම එක කියන්නේ බිඳුවට වැඩි යගියද්ද ඔව් දැන් ඔයාලට පේනවා මෙතන හැම වෙලෙම පුතේ x වලගේ එකකින් වැඩි වෙනවා කියලා කියන්නේ මොකද්ද කවදාවත් x වලගේ බිඳුවට වඩා කුඩා වෙන්නේ නැත එහෙනම් මොකද වෙන්නේ ඔව් මේ ප්‍රකරණ ක්‍රියාවලිය ඉදිරියටයි ඒක අපරිමිත වෙයි මම රන් කරලා පෙන්නන්නම් දැන් මේ ප්‍රෝග්‍රෑම් එක මම රන් කරපු හැටි බලා ගන්න ප්‍රතිඵලය එන්න පටන් ගන්නවා ඊගාවට එන ස්ක්‍රීන් එක උගන්ට ෂෙයා කරපුවාම කරන් පොඩි වෙලාවක් යනවා එතකොට අවුට්පුට් එක ටිකක් ඉස්සරහට ගිහිල්ලා තියෙයි ඈ ඔන්න රන් මොඩියුල් මම රන් කරා
මොකද ගුණකරණේ පටන් ගන්න තියෙන්නේ මම මේක ක්ලෝස් කරලා අපහු පෙන්නන්න නම් ඔන්න මම ෂෙයා කරා අන්න ගුණකරණේ යනවා ඈ බලන්න මෙදි දැන් x ලාගේ එකින් එකින් වැඩි වී ගුණකරණේ සිද්ධ වෙනවා ගුණකරණේ අපරිමිතයි දැන් වාර 2500 ගණන් ගිහිල්ලා දැන් 2700 800 900 3000 ඔන්න උඩ තමයි අපරිමිත ගුණකරණයක් කියලා කියන්නේ tempon program එක 5780 වාර ගණන ගුණා කරන වෙලා දැන් 6000 ගණන හරි දැන් මොනවා කරන්නේ තේ 10000 වාර ගණන ගිහිල්ලා තියෙන්නේ රයිට් දැන් මම නවත්තන්නම් කන්ට්‍රෝල් සී ගහනවා බලාගන්න කන්ට්‍රෝල් සී ගහපැටි අපිට ස්ක්‍රීන් එකේ නම මොකද්ද මෙතන යටම තියෙන කීබෝඩ් ඉන්ටරප්ට් කියලා කියනවා ඉන්ටරප්ට් එකක් කියලා කියන දුත්තේ අපි ඒකට සිංහලෙන් කියනවා බාධාවක් නැත්නම් නියම වචනේ අතුරු බිඳුමක් ඔක අපි පස්වෙනි පාඩමේ OS පාඩමේ කතා කරනවා මෘදුකාංග අතුරු බිඳුම සහ දෘඩාංග අතුරු බිඳුම කියලා මාතෘකා දෙකක් අතර මේ තියෙන්නේ දෘඩාංග අතුරු බිඳුමක්. ඒ කියන්නේ කීබෝඩ් එකකින් අපි මැසේජ් එකක් දෙනවා. ප්‍රෝග්‍රෑම් එකේ ක්‍රියාකාරීත්වය නවත්තන්න. ඒ අනුව ක්‍රියාකාරීත්වය නවත්තුන. ඒ නවතින මොහොත වෙනකොට පුනරකරණ ක්‍රියාවලිය ගිහින් තියෙනවා 11465 වාරයක්. හරි මේ විනාඩි කිහිපයට ඔන්නකට අපි කියනවා අපරිවිත පුනරකරණය. දැන් මොකටද එනම් අපරිවිත පුනරකරණයක් කරලා තියෙනවා. හරි. අපි යමු 12 වෙනි පිටුවට. 12 වෙනි පිටුවේ තියෙනවා පොඩි 53 වෙනි ප්‍රෝග්‍රෑම් එක. ඒක ඔයගොල්ලෝ කියවලා බලලා රිසල්ට් එක ලියාගෙන එන්න ඕනි ගියදස පම්පියට එනකොට ඈ පැනල් ලියන්නකෝ පැන්සල් ලියන්න එතකොට අපිට වයිල් එක සම්බන්ධ තවදුරටත් ප්‍රශ්න තියෙනවා නම් සාකච්ඡා කරලා ඒවා නිවැරදි කරගන්න පුළුවන් අපි යමු අවසානයකට මෙතන ෆෝ ප්‍රකාශනී දෙවෙනි ගුණාකරණ ප්‍රකාශනයේ පිටේ ෆෝ එක ටියුට් එකේ 12 වෙනි පිටුවේ ෆෝ ප්‍රකාශනී ලියන්න දැන් ලියන්න ෆෝ යනු FR4 සිම්පල් අකුරෙන් ලියන්න ෆෝ යනු පයිතන් තුල භාවිත ෆෝ යනු පයිතන් තුල භාවිත ඔව් හේෂාන් චැට් එකක් තියෙනවා සර් මේක දුන්නත් අපරිත පුරස්කරණය එතන x එක පැහැදිලි කරන්න ඕනට ඔව් පුතේ මේක අපරිමිතයි තමයි හරි මෙලිය පිළියන මම පැහැදිලි කරන්න උදේ වෙන ෆෝ යනු පයිතන් තුල භාවිත තවත් පුනර්කරණ ප්‍රකාශනයකි ෆෝ යනු පයිතන් තුල භාවිත තවත් පුනර්කරණ ප්‍රකාශනයකි හරි හේෂාන් අහන මෙන්න මෙහෙම එකක් x සමානයි බූල් 1 x සමානයි බූල් 1 while x බලන්න හේෂන් අහලා තිබුණේ මේක while x ඊට පස්සේ එතන ගියාන් පොළොනේ හේෂන් මුතේ ඩග්ගල් එක දාන්න යවද අපි කපහ හේෂන් ජැටකට දාපු එක අපව දාන්න
right x සමානයි x ධන 1 print x x සමානයි x ධන 1 print x හරි වැඩි මෙතන විශේෂත්වයක් තියෙනවා දැන් බලන්න කොහෙන්ද දැන් මෙයා කියනවා මේක අපරිමිත පුනරාකරණයක් කියලා මේක x කියනක පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා කියනවා එතකොට දැන් බූල් 1 කියලා කිව්වහම පුතේ මෙන්න මේක හරහා ගොඩනගෙනවනේ true කියන දත්තේ නේ true කියන දත්තේ ගොඩනගිනවා එතකොට දැන් අපරිමිත පුනරාකරණයක් කියලා යක් කියනවා එතකොට දැන් මෙතන x වලගේ true නේදකොට දැන් බෝල් 1 කියලා කිව්වම 1 කියන අගයට අදාළ බෝලියානු දත්තය true මේ ශ්‍රිතෙන් රිපීට් කරා sorry ශ්‍රිතෙන් අවුට්පුට් කරන්නේ true කියන එකට x වලගේ true ඊගාට while x කිව්වම මේ x හරහා මෙතෙන් එන්නේ පුතේ true කියන එකනේ true කියලා කියන්නේ සත්‍යයි කියන්නේ එහෙමනම් ಗುಣාකරණ ක්‍රියාවලිය ආරම්භ කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ හැබැයි මේක පල්ලෙහාට ආපුවාම ඊගාට දිනවා x සමානයි x + 1 කියලා. x සමානයි x + 1 කියලා කියනවා. එතකොට දැන් x කියන විචලනයේ තියෙන මුතේ 2 කියන දත්තය. ලොජිකල් ඩේටා එක. එතකොට ඒකට එකක් එකතු කරන්න පුළුවන්. ඔන්න ඔබ තමයි මම හිතන්නේ මේ අහන වැඩි. හරි? දරන්. එතකොට ඒක Python වල භාවිතයක් එක්ක යනවා මිසක් අපිට පොදුවේ කතා කරන ප්‍රොන්දයක් නෙමෙයි පුතේ. නැත්නම් පොදුවේ කතා කරොත් මේක array එකක් ඈ. හරි. මොකද මේ x සමාන x + 1 කියලා කියන මොහොත වෙනකොට පුතේ දැන් ඉස්ලාම් ප්‍රියත්මක දකුණු පැත්තනේ. දකුණු පැත්තේ මේ x කියන විචලනයේ තියෙන්නේ 2 කියන දත්තය. 2 කියලා කියන ලොජිකල් ඩේටා එකක්. તો ලොජිකල් ඩේටා එකකට නම්බර් ඩේටා එකක් සම්බන්ධ කරන්න පුළුවන්. මේ ප්‍රශ්නේ ලැබෙන්නේ. නේ? ඒක තීරණය වෙන්නේ පුතේ අපි පාවිච්චි කරන Python version එකයි Python මත. නමුත් පොදුවේ ගත්ත programming languages වලට අදාළ මොකක්ද කියන්නේ තියෙන්නේ? ඔයා මේ කියන කාරණේ ගැටළු සහගතයි. ඒ කියන්නේ x වලට එකක් එකතු වීම කියන එක ටිකක් අතාත්විකයි. මම පෙන්නන්නම් බලන්න. Right. Been a program maker. Which pin the share color value worth. But in program. Mame board again here take X samana I bool one while X make it. For them with the first time in my X kena. Agaya. And take a true. එක 2 කියන එක ලොජිකලි ආ දන්නවා එක කියලා ඈ 2 කියන්නේ එක කියන එක දන්නවා හරි ඒක මම කිව්වේ ලැන්ග්වේජ් එකට අනුව විශේෂ තත්වයක් කියලා එතකොට මේ ලොජිකල් ඩේටා එකට නම්බර් ඩේටා එකක් එකතු කරන්න බෑ ඒක සාමාන්‍ය තත්ත්වේ නමුත් ඒක Python වලට අදාළව ක්‍රියාත්මක වෙන ආකාරය මම රන් කරන්න රන් කළ ප්‍රතිඵලය ඔයගලන්ට මම නැවත ෂෙයා කරලා පෙන්නන්නම් හරි ප්‍රතිඵලයේ ගැටලුවක් එන්නේ නැහැ මේක ඉන්ෆයිනයිට් වෙනවා දැන් අර වගේම අපරිමිත වෙනවා ඒක තමයි ශාන් ප්‍රශ්නයක් කළා නේෂන් ප්‍රශ්න කළා තියෙන්නේ ඒකට හේතුව තමයි Python වලට පුළුවන් අර true කියන logical data එක ඒ මොහොතට අදාළව මොකක් කරන්නද මේ ගැටලුවක් නොවන ආකාරයට handle කරන්න හරි එතකොට ඒ හින්දා true plus 1 කියලා කියන එක ගැටලුවක් වෙන්නේ නැහැ තේරුණා ඒක හැබැයි හැම පරිගණක භාෂාවකටම අදාළ වෙන්නේ නැහැ මේක විශේෂ තත්වයක් තේරුණා ඒ අනුව තමයි ඒක ඔය විදිහට යන්නේ ඈ. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එක අනුව හැම වෙලෙම මොකද වෙන්නේ? මේ ප්‍රෝග්‍රෑම් එකට අනුව හැම වෙලෙම මොකද වෙන්නේ? ඔව් හැම වෙලෙම එතකොට මෙතන කොටගෙන අගය
එකට වඩා වැඩි අගයක්. හරි? මොකද එකට වඩා වැඩි අගයක් පිච්ච හැටි එක ගණන් ගන්න true විදිහට. බිඳුව තුන හැටි ඔබ false වෙනවා. ඒක විශේෂ තත්ත්වයක් නේ. හොඳයි මේ ප්‍රෝග්‍රෑම් එක ලහපේ. හරි අපි පොය එකේ යමු. ඊගා රූල් හතරක ඉස්සනක් තියෙනවා පොය එකේ 12 වෙනි පිටුවේ ලියන්න එක. රූල් හතරක ඉස්සනක් තියෙනවා ඒක ලියන්න මෙහෙම. අපි කියනවා for ප්‍රකාශනය කියලා කියන්නේ තවත් Python තුළ භාවිත කරන ප්‍රකාශනයක් කියලා. හරි? ලියන්න. රූල් හතර ලියන්න බලන්න. Pro for පුනර්කරණ ප්‍රකාශනයේහි for for simple අපේ for පුනර්කරණ ප්‍රකාශනයේහි ඇති විශේෂත්වය වන්නේ for පුනර්කරණ ප්‍රකාශනයේහි ඇති විශේෂත්වය වන්නේ for පුනර්කරණ ප්‍රකාශනයේ ඇති විශේෂත්වය වන්නේ දන්නා වාර ගණනක් පමණක් දන්නාය දැන් while එක අපිට දන්නා වගේම නොදන්නා වාර ගණනක් පුනර්කරණ ක්‍රියාවලිය සිදු කරන්න පාවිච්චි කරන්න පුළුවන් නමුත් for එකේම බෑ for පුනර්කරණ ප්‍රකාශනයේ ඇති විශේෂත්වය වන්නේ දන්නා වාර ගණනක් පමණක් දන්නා වාර ගණනක් පමණක් පුනර්කරණ ක්‍රියාවලිය සිදු කිරීමයි. දන්නා වාර ගණනක් පමණ පුනර්කරණ ක්‍රියාවලිය සිදු කිරීමයි. ඒක අනිවාර්යයෙන්ම ඉතා වැදගත්. දන්නා වාර ගණනක් පමණ පුනර්කරණ ක්‍රියාවලිය සිදු කිරීමයි. හරි අලුත් දෙයක් කියන්න. for සමග for සමග තර්කයක් භාවිතා නොකරන අතර අවිශේෂයි for සමග තර්කයක් භාවිතා නොකරන අතර for සමග තර්කයක් භාවිතා නොකරන අතර තර්කයක් භාවිතා නොකරන අතර කමාදාල් යන අනුක්‍රමික තත්වයේ for සමග තර්කයක් භාවිතා නොකරන අතර අනුක්‍රමික තත්වයේ දත්තයක් භාවිතා කරයි for සමග තර්කයක් භාවිතා නොකරන අතර අනුක්‍රමික තත්වයේ දත්තයක් භාවිතා කරයි විශේෂය මම කිව්වට තාම තේරෙන්නේ නැති දේතු ඇති අපි බලමු හරි රයිට් එතකොට පොඩ්ඩක් මම මතක් කරන්න උගන්න මතක නම් අපි ව්‍යාජකයට තුල පුතේ for එක භාවිත කරනවා මෙන්න මෙන්න for අපි කියනවා a සමානයි 1 to 10 සමහර විට අපි මෙතන ඉස්සරහා දානවා do do න දැන් මම කමන්නේ 1 to 10 කිව්වත් ඇති හරි එතන මේකෙන් කියන්නේ මොකද්ද a කියන විචල්යයේ අගය 1 සිට 10 දක්වා කරන්න එතකොට පළවෙනි පාරේ ඒවලගේ 1යි දෙවෙනි පාර 2යි තුන්වෙනි පාර 3යි එතකොට ඔටෝමැටිකලි මේක කවුන්ට් වෙයි ඉස්සරහට යනවා ඒ කියන්නේ දැන් අර while එකේ වගේ අපි for එක ඇතුලේ කියන්න ඕනේ නැහැ a සමානයි a දන 1 කියලා එම් කියන්න ඕනේ නැහැ මම මේ ව්‍යාජකයට ගැන කතා කරන්නේ ඈ ඒ ව්‍යාජකයට විදිහටම තමයි බොහෝ පරිණත භාෂාවල for එක හැසිරුනේ හරි එතකොට යන්නේ මේ ක්‍රමයට අපි ඔක දෙකෙන් දෙක යන්න ඕන අපර මතක ඇති මේක අපි දෙනවා step 2 නේද ව්‍යාජකයට අපි කතා කරා ඔය එකේ බල. ද පැස්කල් කියන ලැන්ග්වේජ් එක, C කියන ලැන්ග්වේජ් එක, ඒ ලැන්ග්වේජස් ඔක්කොගේ මුදේ මේ ව්‍යාජකයේ තවල විදිහටම තමයි for එක වැඩ කරන්නේ. හැබැයි Python තුල ඔය භාවිතයේ 100ට 100ක් වෙනස්. හරි Python තුල භාවිතය Python ලා for එකේ භාවිතයේ 100ට 100ක් වෙනස්. කොහොමද භාවිතා වෙන්නේ? මෙන්න මෙහෙමයි මේකේ ආකෘතිය තියෙන්නේ. For iterating while iterating වා in sequence ඔකන් මන් ටියුට් එකේ දීලා තිනා මේකේ සින්ටැක්ස් එක නැත්තම් භාවිත කරන ක්‍රමය මොකක්ද ඒ for iterating while in sequence ඔහමයි ඒක අපි දැනගන්න ඕන මුදේ iterating while කියන්නේ මොකක්ද in කියන්නේ මොකක්ද sequence කියන්නේ මොකක්ද ඒක දැනගැනීම සඳහා මම
ලියන්න ඉඩ වෙන් කරලා තියෙනවා ඩියුට් එකේ රටක් ගාලා එක අපි ලියාගමු මුලින්ම තියෙනවා ඉටරේටින් වා ඒ කියන්නේ ෆෝ එක භාවිතා කරන ආකෘතියේ සින්ටැක්ස් එකේ අපිට මෙහෙම දීලා තියෙනවා හැඳින්වීමක් කරනවා මම මේ හැඳින්වීම කරන්න පුතේ මම නෙවෙයි ඈ මේක Python ලැන්ග්වේජ් එකේ සම්මතය සබ් මේ සම්මතයට අනුව දැනගන්න ඕනි ඉටරේටින් වා කියන්නේ මොකද්ද ඉන් කියන්නේ මොකද්ද සීක්වන්ස් කියන්නේ මොකද්ද රයිට් ලියන්න ඉටරේටින් වා ඉතාම පැහැදිලිව ලියාගන්න මෙය විචල්යකි එහෙනම් පුතේ ඉටරේටින් වා කියන්නේ 아무ත දෙයක් නෙමේ විචල්යක් මෙය විචල්යකි රයිට් එකම ලියන්න මෙය විචල්යකේ ෆුල් ස්ටොප් ලියන්න ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි මේ විචල්යකේ ෆුල් ස්ටොප් ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි මෙම විචල්ය ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි මෙම විචල්ය නම් කළ හැකි අතර එකන අපිට x කියලා ගන්න පුළුවන් a කියලා ගන්න පුළුවන් b කියලා ගන්න පුළුවන් ඕනනම් total කියලා ගන්න පුළුවන් letter කැමති වචනයක් ඈ හරි විචල්යක් නම් කිරීමට දාලා නීති පාවිච්චි කරලා ඒ නීතියට අනුකූලව ඕන ගමන් ගන්න පුළුවන් ප්‍රම මේ විචල්යකේ full stop ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි මෙම විචල්ය නම් කළ හැකි අතර ක්‍රමලේඛකයාට අවශ්‍ය පරිදි මෙම විචල්ය නම් කළ හැකි අතර එය එය පුනර්කරණ ක්‍රියාවලිය හා එය පුනර්කරණ ක්‍රියාවලිය හා ඍජුව එය පුනර්කරණ ක්‍රියාවලිය හා ඍජුව බැඳි එය පුනර්කරණ ක්‍රියාවලිය හා ඍජුව බැඳි මූල පදයකි එනම් keyword එකකි මේක keyword මෙය මූල පදයකි එනම් keyword එකකි keyword එකකි for පුනර්කරණ ප්‍රකාශනයේ සමග for පුනර්කරණ ප්‍රකාශනයේ සමග ඕ පුනර්කරණ ප්‍රකාශනය සමග අනිවාර්යෙන්ම ඕ පුනර්කරණ ප්‍රකාශනය සමග අනිවාර්යෙන්ම භාවිතා කළ යුතුය ඕ පුනර්කරණ ප්‍රකාශනය සමග අනිවාර්යෙන්ම භාවිතා කළ යුතුය right එනං ඉන් කියන උදේ හැම 4 එකම තියෙන්න ඕන හරි ඊගාල සීක්වන්ස් කියන එකට එන්න මෙය අනුක්‍රමික වූ මෙය අනුක්‍රමික වූ එනම් ඉන්ඩෙක්ස් එකක් සහිත මෙය අනුක්‍රමික වූ එනම් index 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 එකක් සහිත දත්තයකි මෙය අනුක්‍රමික වූ එනම් index එකක් සහිත දත්තයකි full stop මෙහි තත්වය මත මෙහි තත්වය මත
පුනර්කරණ ක්‍රියාවලිය සිදුවේ. මෙහි තත්වය මත පුනර්කරණ ක්‍රියාවලිය සිදුවේ. Right. එහෙනම් තමයි කතන්දර. Right. එතකොට sequence කියන්නේ පුතේ අනුක්‍රමික ආකාරයේ தත්වයක්. ඔයගොල්ලෝ දන්නවා අනුක්‍රමික ආකාරයේ தත්වයක් කියලා කියන්නේ මොකද්ද? Index එකක් සහිත වෙන්න ඕනේ. දැන් අපි 10 කියන අගය ගත්තොත් index එකක් සහිත தත්වයක්ද? නැහැ. 10 කියලා කියන එකේ අනුක්‍රමික භාවයක් නැහැ. අනුක්‍රමික භාවයක් කියලා කියන්නේ මොකද්ද? ඒ தත්වය අපිට පෙන්වන්න පුළුවන් වෙන්න ඕනේ වෙන් කරලා මේක පළවෙනි අවයවය. මේක දෙවෙනි අවයවය. මේක තුන්වෙනි අවයවය. එහෙම පෙන්වන්න පුළුවන් අපිට string type data එක. තන්තුමේ ආකාරයේ தත්ත කියලා අපිට පුළුවන් මේක පළවෙනි අකුර මේක දෙවෙනි අකුර මේක තුන්වෙනි අකුර කියලා පෙන්වන්න. Right list එකක් ගත්තොත් අපිට පුළුවන් මේක පළවෙනි අවයවය මේක දෙවෙනි අවයවය මේක තුන්වෙනි අවයවය කියලා පෙන්වන්න. මේ tuple එකක් නැත්නම් tuple එකක් ගත්තොත් ඒකෙත් පෙන්වන්න පුළුවන්. හැබැයි අපිට අගයක එහෙම පෙන්වන්න බෑ. 10 කෙනෙක් ගත්තොත් මේක පළවෙනි ලක්කම මේක දෙවෙනි ලක්කම කියලා කියන්න බෑනේ. එහෙනම් ඔයගොල්ලෝ ඔයගොල්ලෝ කොහොමත් මේ වෙනකොට දන්නවා index එකක් සහිත දත්ත මොනවද කියලා අපි ඒක සාරාංශගත කරලා ලියාගත්ත දෙවෙනි ටියුට් එකේ අවසාන පිටුව. නේ? අන්න එවැනි தත්වයක් තමයි අනිවාර්යෙන් අපිට මේ සීක්වන්ස් විදිහට පාවිච්චි කරන්න වෙන්නේ. Right. එහෙනම් ඔබ තමයි කතන්දරේ අපි එමු 13 වෙනි පිටුවට 54 වෙනි ප්‍රෝග්‍රෑම් එක. 13 වෙනි පිටුව 54 වෙනි ප්‍රෝග්‍රෑම් එක. බලන්න ඒකේ තියෙනවා මෙන්න මෙහෙම. ප්‍රෝග්‍රෑම් එක පුතේ 54 4 එකට අදාළව තියෙන පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. ඒකේ තියෙනවා මෙන්න මෙහෙම. 4 letter in for letter in mango. ඒක වරහන් තිබුණත් එකයි නැත්නම් එකයි ඒක ප්‍රශ්නයක් නෑ. Mango මේක ඔන්නම ඉන්වර්ට් තමයි කියලා තියෙන. මොකද හේතුව මේක string type data එකක් නිසා. හරි ඊගාර දිනා print letter එච්චරයි තියෙන්නේ. බලා ගන්න කොච්චර මේක සරලද කියන. print letter. මෙතනත් අර 4 එක යටතේ print එක තියෙන හින්දා පුතේ indent වෙන්න ඕනේ. කියන්නේ මෙහෙම එන්න ඕනේ ඈ. හරි දැන් ඔයගොල්ලෝ දන්නවා letter කියන්නේ මොකද්ද? විචල්‍යනේ. ඒක අවශ්‍ය පරිදි අපිට ගන්න පුළුවන්. මෙතන letter වෙන්න ඕනේ නැහැ. අපිට ඕන නම් a ගන්න පුළුවන්, b ගන්න පුළුවන්, ගැළපෙන විදිහට නමක් දෙන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට කිව්වා. දැන් අපි iterating වාක්‍ය කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරනකොට ඉතාලම පැහැදිලිව කිව්වා. හොඳට මතක තියාගන්න මොනවද? letter කියලා sorry iterating වාක්‍ය කියලා කියන්නේ මොකද්ද? විචල්‍යය. එහෙනම් මේ ප්‍රෝග්‍රෑම් එකේ මම iterating වා වෙනුවට අරන් තියනවා letter කියන නමින් විචල්‍යය. එහෙම ගන්න මට හැකියාවක් අයිතියක් තියෙනවා. නේ? ඕගොල්ලන්ටත් ප්‍රෝග්‍රෑම් ලියනකොට එහෙම ගැළපෙන මොකක් හරි නමක් ගන්න අයිතියක් හැකියාවක් තියෙනවා. හරි ගැළපෙන නමක් ගන්න. එතකොට ටිකක් ඒක හරවත් ඈ. ඊගාර පුතේ in කියලා කියන්නේ කීවර්ඩ් එකක් කිව්වා. ඒක අනිවාර්යෙන් එන්න ඕනේ කියලා කිව්වා. ඒ කියන්නේ කිසි තර්කයක් නැහැ. ඒක අපිට වෙනම පාවිච්චි කරන්න බෑ. කියන්නේ වෙන වචනයක් උදේම පාවිච්චි කරන්න බෑ. අනිවාර්යෙන් එන්න ඕනේ. ඊගාරට මේ අවසාන දාන්නවලි පුතේ සීක්වන්ස් එකක්. සීක්වන්ස් කියලා කියන්නේ මම කිව්වා ඒක අනුක්‍රමික ආකාරයේ தත්වයක් කියලා. එතන 54 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ මම එතන පාවිච්චි කරලා තියෙනවා mango කියන string type data එක. string type කියලා කියන්නේ පුතේ අනුක්‍රමික ආකාරය. මොකද මේකේ පළවෙනි අකුර දෙවෙනි අකුර තුන්වෙනි අකුර හතරවෙනි අකුර පස්වෙනි අකුර කියලා අපිට කියන්න පුළුවන්. නේ slice operator එකෙන් අපිට slice කරලා ගන්න පුළුවන් තමයි. හැකියාව තියෙනවනේ string එකක්. ඒක ඔබ මතකයි. right. දැන් මේකේ පුතේ පුනර්කරණ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද? පුනර්කරණ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මෙහෙමයි. මේ 4 එකේ මුලින්ම වෙන්නේ මේ string type data එකේ m අකුර පුතේ ආදේශ වෙනවා මොකේද? letter එකට. මේක ඔටෝ සිද්ධ වෙනවා. ආදේශ වීම තමයි පළවෙනි පුනර්කරණයේ ආරම්භය. ඊට පස්සේ මේක ඇතුළට එනවා. ඇවිල්ලා print letter කියලා කිව්වහම මොකද වෙන්නේ? m නේ? දැන් letter කියන variable එකේ තියෙන capital m m අකුර නේ නම් m අකුර print කරනවා. print letter m අකුර print කරනවා. ඊට පස්සේ උඩට යනවා ආපහු ගියාම දෙවෙනි පුනර්කරණය. දෙවෙනි පුනර්කරණයේදී ආදේශ වෙනවා a අකුර. ඔන්නෝමයි වෙන්නේ. හරි? මම යටින් කියලා දිනා මේ. එතින් ඉහත ක්‍රමලයේ ක්‍රියාකාරීත්වය සරලව පහතින් දක්වා ඇත. මොකද කියලා තින්නේ? first loop. first loop කියන්නේ පුතේ පළවෙනි පුනර්කරණය කියන එක. මොකද ඒකෙදි වෙන්නේ? අපේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා මේ අනුව පළමු පුනර්කරණ වාරයට අදාළව m ප්‍රතිදානය කරයි. right. ඒක ලියා ගන්න. ඔගොල්ලෝ first loop කියන එකේ ප්‍රෝග්‍රෑම් එක මම දාලා තියෙනවා. ඒ ප්‍රෝග්‍රෑම් එකේ ලියා ගන්න එනම් ඊතල දා ගන්න මේ පළවෙනි පුනර්කරණයේදී මේ m අකුර letter කියන එකට ආදේශ වෙනවා කියන එක ලියා ගන්න. දාගන්න මෙන්න. ඊතල දා ගන්න. ඊට පස්සේ මේක ඇතුළට එනවා කියන එකත් ඊතල දා ගන්න. ඊට පස්සේ ආපහු මේ මොඩට යනවා කියන එකත් දා ගන්න. ඔය ඊතල ටික දා ගන්න. ඔන්න පළමු පුනර්කරණය.
එතකොට m ප්‍රතිදානය කරනවා ඒක තමයි පැත්තෙන් ලිව්වේ. ඒක රිසල්ට් එක අපි ලියාගත්ත හැකි හදිස්සි වෙන්න එපා. ඊට පස්සේ සෙකන්ඩ් ලූප් එක දෙවෙනි පුනරාකරණය මොකද වෙන්නේ? දෙවන පුනරාකරණ වාරයට අදාළව p ප්‍රතිදානය කරයි. ඒක විකාරන්නේ මොදේනේ? p අකුරම එකේ නැහැ. ආ p අකුර කියලා මම මෙතන apple කියලා දාලා තියෙන දෙවෙනි එක. ආ ඒක පුතේ වැරදීමක්. ඒ සෙකන්ඩ් ලූප් එකේ හදාගන්න apple කියන වචනේ mango කියලා. Apple kini kalian nih mango kian nanti apa nih apple mango apple bela nih. Itu pada second loop begini nih four letter in apple nih mango. Dewana punakan warta dalu p nih itu nih yang indonesia mango kini pada dewi nyakur a akur. Simple a pratidhane karai. Jadi apple kini wacana dewi nyakur mango kini wacana dagan nih. Ini pasti. දෙවන ගුණාකරන වාරයට අදාළව p ප්‍රතිදානය කරයි කියන එකේ p වෙනුවට දාගන්න සිම්පල් a අකුර. දාගෙන එතන ප්‍රෝග්‍රෑම් එකෙත් පුතේ මෙහෙම දාගන්න. මේ සිම්පල් a අකුරෙන් ඊතලයක් ගෙනියන්න ලෙටර් එකට මේක පල්ලෙහාට එන්න මේක අවුරුද්දට දාන්න. දැන් ඔයාලට තේරෙන්න ඕනේ රටාව. එතකොට මොකද වෙන්නේ? අකුරෙන් අකුර අකුරෙන් අකුර මේකෙන් උපුටගෙන ලෙටර් එකට ආදේශ කරනවා ඒක print කරනවා. එහෙනම් මේක ගුණාකරන වාර ගන්න කිය අනිවාර්යෙන් පහයි හේතුව මොකද්ද මැංගෝ කියන ඩේටා එකේ තියෙන අකුරු ගාන පහක් නිසා ඒ නිසා තමයි මම කිව්වේ for loop එකේ ගුණාකරන ක්‍රියාවලිය අනිවාර්යෙන්ම පරිමිතයි පරිමිතයි කියන්නේ finite මේක අපරිමිත වෙන්න බෑ කවදාවත් මේක කියනයි ගාන මොකද්ද ඉහත ආකාර ලබා දී ඇති දත්තේ සියලුම අවයවයන් නැත්නම් අක්ෂර වරකට එක බැගින් දැర్శණය කොට ගුණාකරන ක්‍රියාවලිය අවසන් වේ හරි මම ප්‍රෝග්‍රෑම් එක අන්තර දෙන්නම් බලන්න අනස් හතර වෙනි ප්‍රෝග්‍රෑම් එක අපිට අමතක වුණානේ පුතේ ඒක හොඳයි බලා ගන්නකො මේ අර අර කවුද හේෂාන් දුන්න එකට අදාළව මම ප්‍රෝග්‍රෑම් එක රන් කරා ඒක මම ක්ලෝස් කරේ නෑනේ පුතේ අපි මේ දැන් මේ කතා කරන අතරේ බාන්න ගිහිල්ලා තියෙන වාර ගන්න කීයද 160,000 ගන්න ගිහිල්ලා එකෙන් ගුණාකරන ක්‍රියාවලිය අඛණ්ඩව ගිහිල්ලා වාර 160,000 ගන්න. හරි මම ක්ලෝස් කරන්න. අපෙන් අහනවා මේ the program is still running. Do you want to kill it? මම කිය yes okay කරන්න. මොනද දැන් අවසන් වුණා ඈ. හරි. දැන් අපි ගමු 54 වෙනි ප්‍රෝග්‍රෑම් එක බලන්න කරන්ට් එන්න ඕනේ මෙන්න ඔගේ තියෙන ඉතින් ඈ හරි පොර අපේ ටාගට් එක තවත් තවත් අපිට එන්න පුළුවන් වුණා මොන මුදේ 54 වෙනි ප්‍රෝග්‍රෑම් එක පේනවද කරන්ට් මොකද ඒ for letter in mango කියන එක මොකද අර mango කියන එකේ වරහන අත්‍යවශ්‍ය නැහැ දෙම්මත් එක යන තත් එකයි ඈ ඊගොල්ලෝ print letter මොන දැන් මම ප්‍රෝග්‍රෑම් එක රන් කරනවා සම්පූර්ණ රිසල්ට් එක ඊගොල්ලෝ අපෝ ෂෙයා කරලා පෙන්නන්නම් ඈ रिजल्ट के नंबर मंदा की नहीं हुआ, वन टाइप हम मिक्सिया कर लेते हैं नोट, वन रिजल्ट, रिजल्ट का मैंने कुछ, ऐसे कोटे इतना पनास सत्रों इन प्रोग्राम के दागों पे तें रिजल्ट के लिए अंदर मंग कोटो अपने कर लेती ना लोग से का एक लिया करना मैंगो की, अरे M A N G O मैंगो एक या टेका करो पहाई ना वाम बुद्ध प्रिंट विधान है
නැවත print විධානය ක්‍රියාත්මක වෙනවා print විධානයෙන් හැම වෙලෙම වෙන්නේ මොකද්ද අලුත් fail එක print කරන එක එකම පේජේ print කරන්න ඕන නම් ඒවා ක්‍රම තියෙනවා ඒක අපි ඉස්සරහදී කතා කරමු ඈ right එහෙනම් result එක ලියා ගන්න capital m මුලින්ම ඊගාට m a n g o කියတဲ့ එක හරි එහෙනම් පුතේ අපි ඔය කතා කරලා අවසන් කරේ පුනර්කරණ ප්‍රකාශනය ප්‍රකාශනයක් විදිහට for ප්‍රකාශනයේ භාවිතය ඊට පස්සේ 55 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ ඉඳන් for එකේ භාවිතය තවදුරටත් අපි කතා කරලා තිනවා ඊට පස්සේ ඔබන් පේනවා 14 වෙනි පිටුවේ python break continue and pass statements කියලා තව මාතෘකාවක් තියෙනවා ඒ කියන්නේ මේ පුනර්කරණ ප්‍රකාශනත් එක්ක අපි විවිධ අවශ්‍යතා සඳහා භාවිතා කරන යෙදුම් විධාන කීපයක් තමයි මේ කතා කරන්නේ right ඒටි කතා කරලා අවසන් වෙන්නේ 17 වෙනි පිටුවෙන් sorry 16 වෙනි පිටුවෙන් ඒ සම්බන්ධව සම්පූර්ණයෙන්ම මම තියරි කරපු වීඩියෝ එක තියෙනවා right එහෙනම් මම මෙහෙම කරන්නම් දැනට උතනින් මම අදට ක්ලාස් එක නවත්තන්නම් අනිත් ටික වීඩියෝ එක ඔයගොල්ලන්ට බැලුවේ හැකි තේරුම්ම නැන් ජෙනරේට් නැස්ති කරගෙන මේක බලන එක ඔයගොල්ලන්ට මම මගේ YouTube channel එකට පුතේ මම මේ වීඩියෝස් ටික අප්ලෝඩ් කරනවා අප්ලෝඩ් කරලා group එකට link එක දානවා ඒ link හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේක බලන්න දැන් මේ වීඩියෝ එකත් මම දානවා ඈ යාළුවන්ට කියන්න දැන් අද සම්බන්ධ වෙන්න බැරි ඡායට මේ වීඩියෝ එකක් දානවා දැන් දිගටම සම්බන්ධ වෙලා හිටපෑමට මේ වීඩියෝ එක බලන්න ඕනේ නැහැ හරි මේක python අද මේ 1 කියලා දාන්න ඊගොල්ලෝ 2 3 කියලා තව වීඩියෝ දෙකක් තියෙනවා ඒ දෙකක් දානවා එතකොට ඒ ටික ඔක්කොම සම්පූර්ණ කරගන්න හරි ලබන සුමානේ ඔයගොල්ලෝ class එකට සම්බන්ධ වෙනකොට අනිවාර්යයි ඔයගොල්ලෝ ඒ වීඩියෝස් ටික ඔක්කොම බලලා 16 වෙනි පිටුවේ අවසානයේ දක්වා තියෙන ඒ තියරි සියල්ල සම්පූර්ණ කරලා තියාගන්න ඕනේ අපිට ඒක යන්න තියෙන ලබන සුමානේ 17 වෙනි පිටුවේ මුල ඉඳලා එතකොට අපේ හැම class එකකම එකම තැනට එකම මට්ටමට මේකත් එක එනවා එතකොට කවුරුත් අහු වුණා කවුරුත් ඉස්සරහ යනවා කියලා එකක් නැහැ එතකොට අවුරුද්දට අදාළව කිසියම් නිවාඩුවක් වැටුණා නම් කිසියම් class එකට ඒකත් සම්පූර්ණයි ඈ හරි එහෙනම් අපි ඒ විදිහට කාරන්ටික් කරමු එතකොට පුතේ අර තුන්වෙනි වීඩියෝ එකේ දැන් මේ වීඩියෝ එක එක කියලා වැටෙනවා අනිත් වීඩියෝ දෙක වැටෙනවා ඊගාට දෙක තුන කියලා තුන්වෙනි වීඩියෝ එකේ අවසානයේ තියෙනවා ඔයගලන්ට මම අවුරුද්දට කලින් දුන්නා network diagrams දෙකකට අදාළ ප්‍රශ්න දෙකක් ඒ දෙක මම සාකච්ඡා කරලා තිබුණේ නැහැ. ඒ දෙකත් සාකච්ඡා කරලා තියෙනවා. ඒකට network වලත් ඒ ටික අවසන් වෙනවා. හරි. හොඳට තේරුම් ගන්න. ඊට පස්සේ අපිට නම් ලබන සුමාන ඉඳන් තියෙන්නේ network ප්‍රශ්න ටියුප් එකක් පාවිච්චි කරලා revision එකේ ඉස්සරහට යන්න. theory එකේ python වල 17 වෙනි පිටු ඉඳන් ඉස්සරහට යන්න. හරි. එහෙනම් අපි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පුතේ අපි කතා කරමු. ලබන සුමානේ හොඳට මේ ටික බලලා නිරත වෙලා මීට අදාළව තව තවත් programs ලියලා එන්න මොකද ඇල්ගොරිතම්ස් ගොඩනැගීමේදී අපි පුනර්කරණ ක්‍රියාවලියට අදාළව වගේම තෝරා ගැනීම ක්‍රියාවලියට අදාළව ඇල්ගොරිතම්ස් කීපයක් කතා කරා ගන්නවා කතා කරා. අපි සමස්තයක් විදිහට ඔක්කොම ඇල්ගොරිතම්ස් 25ක් කතා කරා ඈ. ඒ 25ටම අදාළව පුතේ ඔයගලන්ට ප්‍රෝග්‍රෑම්ස් ටික ලියා ගන්න පුළුවන් නම් මේ විධාන පාවිච්චි කරලා ගොඩ. ඔච්චරයි Python ල වෙන්නේ. හරි? right. ඒක භාවිතයට ගන්න කිසියම් ආකාරයක ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක අරන් එන්න වඩා හොඳයි. ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් නිර්මාණය කරන්න ගිහිල්ලා රේකක් ප්‍රශ්නයක් එනවා නම් ඒක निराකරණය කරගන්න බැරි නම් ප්‍රෝග්‍රෑම් එකත් අරන් එන්න පුතේ. පෙන් එක දාගෙන හරි නැත්නම් මට group එකට හරි මේ ප්‍රෝග්‍රෑම් එකේ කෝඩ් එක දාන්න. එතකොට මට පුළුවන් class එක කරන වෙලාවෙදී ඒක අරගෙන මොකද්ද වැරද්ද කියන එක පැහැදිලි කරලා දීලා සියලු තත්ත්වයන් සම්පූර්ණ කරලා දෙන්න. right. එහෙනම් අපි ඔතනින් අදට නවත්තමු. මම අවසන් වශයෙන් කියනවා ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඒ සියල්ල ඊගාව class දවසට ගේ. එහෙනම් සියලු දෙනාටම ආයිබෝවන්. අපි ගදවසේ මොන ගේන්නේ.